ඔබ හැමෝටම සුබ දවසක්. ව්‍යවසායකයන්ට අත්වැලක් කියන මේ අපේ වැඩසටහනෙන් අපි ඔබව අද පිළිගන්නවා. අද අපිත් එක්ක එකතු වෙන්නේ රැල්ස්ටන් ජෝසෆ්, ඒ වගේම සුමින්ද ගමගේ කියන මේ ඇත්තටම ගත්තොත් මේගොල්ලෝ ඇවිල්ලා අර ඇඩ්වර්ටයිසින් ෆීල්ඩ් එකේ එහෙම නැත්නම් ලංකාවේ දැන්වීම් කරන ශාස්ත්‍රයේ සෑහෙන පතාක යෝධයෝ දෙන්නෙක් තමයි අද අපි එක්කන් ඇවිල්ලා තියෙන්නේ. දැන් අද අපි මේගොල්ලොත් එක්ක කතා කරන්නේ බොහොම වැදගත් දෙයක්. සාමාන්‍යයෙන් මේ අපේ ලංකාවේ තියෙන ස්ටාර්ට්අප්ස් වලට එහෙම නැත්නම් SMEs වලට එච්චර වැඩි අහුවෙන්නේ නැති එච්චර වැඩිය තේරෙන්නේ නැති ටිකක් නමුත් ඉතා වැදගත් වෙන තවත් එක ශාස්ත්‍රයක් ගැන. දැන් අපි අද කතා කරන්න යන්නේ කොහොමද මේ වෙළඳ නාමකරණය එහෙම නැත්නම් බ්‍රෑන්ඩින් ඒ වගේම ඒ බ්‍රෑන්ඩින් හරහා මොනතරම් වැලියු එකක් හදාගන්න පුළුවන්ද මොනතරම් වටිනාකමක් හදාගන්න පුළුවන්ද ඊට පස්සේ මේ බ්‍රෑන්ඩින් එක හරහා මොන වගේ දේවල්ද අපිට කරන්න පුළුවන් අපේ මේ ස්ටාර්ට්අප්ස් වලට එහෙම නැත්නම් SMEs වලට මොන වගේ වැලියු ඇඩිෂන් එකක්ද කරන්න පුළුවන්. ඔන්න ඔය වගේ දෙයක් ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. ඉතින් මම ඊට කලින් පොඩි දෙයක් මතක් කරන්නම් ඇයි මේ අපි මේ ව්‍යවසායකයන්ට අත්වැලක් කියන අපේ වැඩසටහන කරන්න කියලා. මේ ව්‍යවසායකයන්ට අත්වැලක් කියන අපේ වැඩසටහන කරන්න අපිට බලපාපු ප්‍රධානම හේතු කාරණා හතරක් තියෙනවා. එකක් තමයි අපේ ව්‍යවසායකයන්ට විශේෂයෙන් මේ ලංකාවේ ඉන්න ස්ටාර්ට්අප්ස් වලට වගේම සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන්ට ඔවුන් කරන කාර්යය පිළිබඳව යම්කිසි දැනුමක් තියෙනවා. ඒ කියන්නේ අර කෝපරේෂන් එක කරන් යන දන්නවා. ඒ කියන්නේ අපි හිතමුකෝ කවුරු හරි බේකරි එකක් කරනවා කියලා. ඒ බේකරි කරන කෙනාට බේකරි කරන්න දන්නවා. එහෙම නැත්නම් අපි කවුරු හරි හිතමුකෝ ගඩොල් වැඩපළක් තියෙනවා කියලා. එයා දන්නවා කොහොමද ඒක කරන්නේ කියලා. නමුත් ඒකට අදාළ වෙන entrepreneurial skills වල ලොකු අඩුවක් තියෙනවා. දැන් ඇත්තටම අපි අද කරන්න යන්නේ මේ entrepreneurial skills කොහොමද මේ වැඩි දියුණු කරන්න කියන එක ගැන පොඩි කතිකාවතක් ඇති කරගන්න. දෙවෙනි එක තමයි අපේ ව්‍යවසායකයන්ට තමන්ගේ ඩිසිප්ලින් එක. එහෙම නැත්නම් විනය සම්බන්ධයෙන් යම් යම් ප්‍රශ්න තියෙනවා. ඒ කියන්නේ මේක මුලින්ම පටන් ගන්නකොට මොකක් හරි බිස්නස් එකක් ඔන්න මාරම ඩිසිප්ලින් එකක් තියෙනවා. ඒ කියන්නේ හැමදේම බොහොම පරිස්සමින් කරන්නේ, ඊට පස්සේ හැමදේම බොහොම හිතලා බලලා කරන්නේ. නමුත් ඔන්න බිස්නස් එක ටිකක් ග්‍රෝ වෙන්න පටන් ගන්නකොට, වැඩේ ටිකක් හරියන්න පටන් ගන්නකොට ඔය ඩිසිප්ලින් එක හිමීට අඩු වෙලා යනවා. එතකොට ඔතන සෑහෙන ලොකු ප්‍රශ්නයක් තියෙනවා. අපි ඔය දෙවෙනිට කතා කරන්නේ අපි මේ ප්‍රෝග්‍රෑම් එකේ අපි කතා කරන දේ තමයි මේ ඩිසිප්ලින් එක කොහොමද හදාගන්නේ කියන එක. තුන්වෙනි එක තමයි අපේ ලොකු අවශ්‍යතාවයක් තියෙනවා අපි මේ ලංකාවේ තියෙන ස්ටාර්ට්අප් සහ SMEs වලට මේ තමන් ඉන්න තැනින් ඉස්සරහට ගිහිල්ලා පොඩ්ඩක් ලොකුවට හිතන්න. ටිකක් ලොකු වර්ල්ඩ් view එකක්. එහෙම නැත්නම් හොඳ ලොකු මයින්ඩ්සෙට් එකක් තියාගන්න. මොකද අපි හුඟක් වෙලාවට වෙන දෙයක් තමයි එක්ක තමන් ඉන්න දිස්ත්‍රික්කය, එහෙම නැත්නම් තමන් ඉන්න පළාත, එහෙම නැත්නම් ලංකාව ඇතුලේ කියලා විතරයි හුඟක් වෙලාවට අපි හිතන්නේ. නමුත් අපි මීට වඩා අනිවාර්යෙන් ලොකුවට හිතන්න ඕනේ. හතරවෙනි එක තමයි මේ ව්‍යවසායකත්ව කටයුතු කරගෙන යද්දී මේවට අදාළ වෙන හුඟක් ආයතන තියෙනවා. ඒ වගේම ඒ හා සම්බන්ධ හුඟක් විෂය කරුණු තියෙනවා. ඒවා පිළිබඳව යම් හැඳින්වීමක් අරන් දෙන්න තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ අපි කතා කරන හැම දෙයක් ගැනම අපේ learn.startupxfoundry.com කියන අපේ වෙබ් අඩවියෙන් ඔයගොල්ලන්ට ඇවිල්ලා බලා ගන්න පුළුවන්. මොකද මේ අපි හැමදාම කතා කරන හැමදේම අපි ඒවට අදාළ වෙන විෂය කරුණු, එහෙම නැත්නම් ඒවට අදාළ වෙබ්සයිට්ස්, එහෙම නැත්නම් ඒවට අදාළ වෙන මොන හරි තව වැදගත් වෙන වීඩියෝ වගේ දේවල් තියෙනවා නම් අපි මේ හැම දෙයක්ම අපේ learn.startupxfoundry.com කියන අපේ වෙබ් අඩවියෙන් අපි දක්වලා තියෙනවා. ඉතින් දැන් මම අද අපේ පළවෙනි ප්‍රශ්නය යොමු කරන්නේ අපේ රැල්ස්ටන් මහත්තයා. රැල්ස්ටන් ජෝසෆ්. අපි නම් කියන්නේ රැලා කියලා. ඉතින් දැන් රැලාගෙන් මං අහන ප්‍රශ්නේ තමයි දැන් ඔබට තියෙනවා මේ මොකද්ද ලංකාවේ වෙළඳනාම නිර්මාණය සම්බන්ධයෙන් එහෙම නැත්නම් ලංකාවේ මිනිස්සු ඇලුම් කරන ආදරය කරන වෙළඳනාම සම්බන්ධයෙන් ඔබට අවුරුදු ගණනාවක සෑහෙන ලොකු පරිචයක් තියෙනවා අත්දැකීමක් තියෙනවා. දැන් අනික තව එකක් මෙතන අපි කතා කරනකොට අපි කතා වෙච්ච දේ තමයි මේ මොකද්ද බ්‍රෑන්ඩ් එකක් කියනකොට බ්‍රෑන්ඩ් එකක් හරහා ට්‍රස්ට් එකක් ඇති වෙනවා. එහෙම නැත්නම් විශ්වාසයක් ඇති වෙනවා කියන්නේ. දැන් මේ ස්ටාර්ට්අප් එකක් හරි එහෙම නැත්නම් කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරයකට මුල සිටම මේ බලගතු වෙළඳනාම උපාය මාර්ගයක්. එහෙම නැත්නම් පවර්ෆුල් බ්‍රෑන්ඩ් ස්ට්‍රැටජි එකක් තියෙන එක. ඒ හරහා ට්‍රස්ට් එකක් ගොඩනංවන එක කොයිතරම් වැදගත්ද? ඔව් තැන්ක් යූ ආලෝක අපිට මෙතන කතා කරාට මේක ගැන කතා කරන්න හරිම අපිත් රස්සාවක් හැටියට කරන සහ මේ ඉන්ට්‍රස්ටිං ටොපික් එකක් අපි කතා කරන්නේ. ඕනම ව්‍යාපාරයක් ගත්තහම ඒකේ බිස්නස් එක තියෙනවා සහ බ්‍රෑන්ඩ් එක තියෙනවා. හුඟක් වෙලාවට අපි මේ දෙක ගැන වෙනම හිතන්නේ නැහැ. ඒකට හේතුව තමයි ඕනම බිස්නස් එකක් කාලයක් තිස්සේ කරගෙන යද්දී ඉබේම බ්‍රෑන්ඩ් කියන එකත් ඒකත් එක්කම ගොඩ නැගෙනවා. ඔව්. ඕනම බිස්නස් එකක්. දැන් උදාහරණයකට ගත්තොත් නාවල තියෙනවා අක්කගේ කඩේ කියලා පොඩි කඩයක්.
ඒ අක්කයි කඩේ ඇවිල්ලා කෑම විකුණනවා. අපි සාමාන්‍යයෙන් හුඟක් වෙලාවට උදේට එතන හුඟක් මිනිස්සු ඇවිල්ලා කෑම ගන්නවා. දැන් අක්කගේ කඩේ කියලා නම ඒකට වැටලා තියෙන්නේ ඇයි කියලා අපි දන්නේ නැහැ. එතන මේ දෙන්නෙක් ඉන්නවා අපි දන්නවා අපි දන්නේ නැහැ කොයි එක්කෙනාද අක්කා කියලා. නමුත් මම දන්නවා උදේට මම එතනට ගියොත් මේ වෙලාවට මම හරිම ප්‍රිය කරන එක කෑමක් තියෙනවා එතන. මම කෑමට පොඩ්ඩක් ප්‍රියයි කියලා දන්නවා ආලෝක. හැබැයි මම දන්නවා ඒ කෑම එක මං උදේට ගියොත් අනිවාර්යෙන් තියෙනවා. ඒතකොට මම එතන මගේ ඔළුවේ ඒ තැන ගැන මට විශ්වාසයක් තියෙනවා මම එතන ගියොත් මම කෑම එක හම්බ වෙයි කියලා. එක එකක්. දෙවෙනි එක තමයි මට අද වෙනකන් ඒ කෑම එක කාලා මුකුත් හානියක් වෙලා නැහැ. දැන් ඔය දෙක තමයි ඒ බ්‍රෑන්ඩ් එක අක්කගේ කඩේ කියන බ්‍රෑන්ඩ් එකත් එක්ක මට තියෙන ගනුදෙනුව හැදෙන්නේ ඔය දෙකේ. නිකන් හරි මම යන දවසකට එක්කෝ දවසක් දෙකක් තුනක් ඒත් කඩේ වහලා නැත්තම් මම අර ප්‍රිය කරන කෑම එක නැතුව තිබ්බොත් එහෙම මම පොඩ්ඩක් ඊළඟ දවසේ කල්පනා කරා එතනට යන්න කලින්. නැත්තම් මම එදාට ගිහිල්ලා ඒක කාලා මට ඒකෙන් එක්කෝ ඇඟට පොඩ්ඩක් හරි නැතුව ගියොත් මට එතන තියෙන විශ්වාසය කැඩෙන්න පුළුවන්. දැන් කවුරු හරි හිතන්න පුළුවන් මේම කිසිම දෙයක් නැතුව කරන් යන එක තමයි හරිම ව්‍යාපාරයක් කියලා. හැබැයි කිසිම ව්‍යාපාරයකට එම මේ වරද්දක් නැතුව කරන් යන්න බෑ. ඕනම ව්‍යාපාරයක වැරදියක් තියෙනවා. ඒ වගේ වැරද්දක් ව්‍යාපාරයකින් වෙනකොට අත් වැරද්දක් වෙන්න පුළුවන් සමහරක් වෙලාවට ඒක ඕනම වැරද්දක් වෙන්න පුළුවන්. ඒ වෙනකොට මිනිස්සු ඒ ව්‍යාපාරය දිහා කොහමද බලන්නේ? ඒ වෙලාවට ඒ ට්‍රස්ට් එක කැඩෙන වෙලාවේදී ඒගොල්ලන් දිගටම වත් එක්ක ඉන්නවද? ඒ ලොයල්ටි එක තියෙනවද? ඒ ලැබියාව ඒ බ්‍රෑන්ඩ් එකේ නාම මේ වෙළඳ නාමය ගැන තියෙන ලැබියාව දිගටම තියෙනවද කියන එක තීරණය වෙන්නේ අපිට ඒ බ්‍රෑන්ඩ් එකත් එක්ක තියෙන රිලේෂන්ෂිප් එක. ඒ අපිට ඒ බ්‍රෑන්ඩ් එකත් එක්ක තියෙන රිලේෂන්ෂිප් එක ඇවිල්ලා ඉමෝෂනල් රිලේෂන්ෂිප් එකක්. එහෙනම් මිනිස්සු කියන්නේ මේ ඉමෝෂනල් ක්‍රීචර්ස් කියලා අපි කියන්නේ. හැඟුම්බර මිනිස්සු අපි හැමෝම. අපි ඕනම බ්‍රෑන්ඩ් එකක් අපි පාවිච්චි කරන ෆෝන් එක වෙන්න පුළුවන්, වොච් එක වෙන්න පුළුවන්, ආලෝක ෂර්ට් එක ගන්න තැන වෙන්න පුළුවන්. ඒක අපි තෝරගන්නේ මේ කිසිම රැෂනල් ලොජිකල් විදියකට නෙමෙයි. හරිම හැඟුම්බර විදියකට. මම ෆෝන් කඩේකට ගියාම මම iPhone එකක් ගන්නවද, Android එකක් ගන්නවද, නැත්තම් වෙන එකක් ගන්නවද කියලා තීරණය වෙන්නේ ඒක හරිම හැඟුම්බර තීරණයක් ඒක. ඉමෝෂනල් තීරණයක් ඒක. මිනිස්සුත් එක්ක ආශ්‍රය කරද්දිත් ඒ වගේ තමයි. අපි සාමාන්‍යයෙන් කියනවා ඔය දැන් ඔය බ්‍රෑන්ඩ් ලව් කියන එක ගැන කතා වෙනවනේ. බ්‍රෑන්ඩ් එකකට මිනිස්සු ආදරය කරන්නේ කොහොමද කියලා. මිනිස්සුන්ට ආදරය කරද්දිත් එහෙම තමයි. සාමාන්‍යයෙන් කියනවා මේ you first fall in love and then you justify it කියලා. හරිද? අපි ඉස්සලා කාවරි කෙනෙක්ව දැක්කම ආකර්ෂණයක් හරි මොකක් හරි ඇති වෙනවා. ඒකේ ඉස්සලා අර ආදරේක හරි මොකක් හරි හැඟීමක් ඇවිල්ලා ඊට පස්සේ අපි අපිට මේක ජස්ටිෆයි කරගන්නවා ඇයි මේක මට හරියන්නේ කියලා. බ්‍රෑන්ඩ්ස් එක්කත් මිනිස්සු එහෙම තමයි ගොඩක් වෙලාට ගනුදෙනු කරන්නේ. සෝ මිනිස්සු ඒ ගොඩක් මං හිතනවා මේ බිස්නසස් ඒ බ්‍රෑන්ඩ් පැත්ත ගැන එච්චර කල්පනා කරන්නේ නැහැ බිස්නස් එක හොඳට යනකොට. හැබැයි එක තැනකදී මම කිව්වා වගේ එක්ක බිස්නස් එකකින් වැරද්දක් වුණොත් හරි නැත්තම් කම්පිටිෂන්. දැන් ඇයි බ්‍රෑන්ඩින් කියන දේ ලෝකෙට අවශ්‍ය වෙලා තියෙන්නේ? කම්පිටිෂන් කියන දේ තියෙන නිසා. තරංගකාරී මාකට් එකක අනිවාර්යෙන් ඔයාගේ බ්‍රෑන්ඩ් එක. එතකොට ඔයා දැන් මම කිව්වා වගේ උදාහරණයකට අක්කගේ කඩේ ගත්තොත් ඒ අක්කගේ කඩෙන් දෙන කෑම වේල මට තව තැනකින් හෙට ඊට වැඩිය හොඳට අඩු ගානකට හම්බුණත් එතකොටත් මම අක්කගේ කඩේට දිගට යනවද නැද්ද කියන එක තීරණය වෙන්නේ මට ඒ බ්‍රෑන්ඩ් එකත් එක්ක තියෙන හැඟීම බේස් කරගෙන තමයි ඒක වෙන්නේ. එතකොට දැන් අක්කගේ කඩේ ඇවිල්ලා කවුරුත් ප්‍රොෆෙෂනල් මාකටිං කරලා නැහැ, බ්‍රෑන්ඩින් කරලත් නැහැ. ඒ බ්‍රෑන්ඩ් එක ඉබේම බිල්ඩ් වෙලා තියෙනවා. සෝ ඕනම ව්‍යාපාරයක අපි කැමති වුණත් නැති වුණත් ඉබේම බ්‍රෑන්ඩ් එක බිල්ඩ් වෙනවා. හැබැයි ඒක අපි සැලසුම් කරලා කරොත් ඒක ඊට වඩා පොඩ්ඩක් ප්ලෑන් කරලා හිතලා කරොත් ඒ බ්‍රෑන්ඩ් එක හුඟක් ශක්තිමත් තැනකට ගේන්න පුළුවන්. ඒකට ඉස්සරහට තරංගකාරීත්වය වැඩි වුණත් අර මම කිව්වාගේ ප්‍රශ්නයක් වුණත් එහෙත් ඒ බ්‍රෑන්ඩ් එකට අර තියෙන ලැබියාව හුඟක් හානි වෙන්නේ නැතුව ආයේ ඒ බිස්නස් එකට හෝ බ්‍රෑන්ඩ් එකට දිගටම යන්න පුළුවන්. ඒ අර හැංගීම් බර පැත්ත ගොඩක් බ්‍රෑන්ඩ්ස් බිස්නසස් කල්පනා කරන්නේ නැහැ. ඒක හදාගත්තොත් බිස්නස් එකත් සාර්ථකව ගෙනියන්න පුළුවන් කියන එක තමයි අපි සාමාන්‍යයෙන් දන්නේ බ්‍රෑන්ඩින් ගැන. ඔව්. හරි. දැන් මෙතන ඇත්තටම සෑහෙන හොඳ දෙයක් අපිට කතා වුණේ මෙතන. ඇයි මේ බ්‍රෑන්ඩ් එකක් වැදගත් ඊට පස්සේ මේ ට්‍රස්ට් එක කියන එක වැදගත් ඒ සම්බන්ධයෙන් සෑහෙන හොඳ කතිකාවක් තමයි දැන් ඇති වුණේ. දැන් මම ඊළඟට අපේ සුමින්ද ගමගේ මහත්තයා එහෙම නැත්නම් සුම්මා ගාවට යන්නේ මීට වඩා ටිකක් වෙනස් ප්‍රශ්නයක් අරගෙන.
දැන් ලංකාව ගත්තොත් එම ලංකාවේ ඇවිල්ලා බොහොම මේ බහුභාෂා සමාජයක්නේ. අපේ සිංහල, දෙමළ, ඉංග්‍රීසි ඔය ඊට අමතරව දැන් මේ අපි කතා කරන වගේ සිංග්ලිෂ් එහෙම නැත්නම් මේ දෙමළ අය හුඟක් වෙලාවට දෙමළයි ඉංග්‍රීසි එකතු වෙලා ඔය වගේ එහෙම තමයි වෙන්නේ. දැන් එතකොට ලංකාව වගේ රටක ඉඳන් අපි කොහොමද මේ ස්ටාර්ට්අප් එකක් එහෙම නැත්නම් මේ කුඩා හෝ මධ්‍ය පරිමාණ ව්‍යාපාරයකට ගැළපෙන විදිහට සන්නාමයක් එහෙම නැත්නම් මේ බ්‍රෑන්ඩ් ස්ට්‍රැටජි එකක් අපි කොහොමද හදාගන්නේ? දැන් මම මේක අහන්නේ ඔබතුමාගෙන්. දැන් ඔබේ තියෙන මේ එක්ස්පීරියන්ස් එක ගත්තොත් එමේ ඒක සෑහෙන බොහොම පුළුල් විදිහේ එක්ස්පීරියන්ස් එකක්. අනික මේ අපි දන්න හුඟක් ඔය ජින්ගල්ස් එහෙම නැත්නම් අපි ඔය සමහරලාට කතා කරන දේවල් එහෙම නැත්නම් ඔය මේ දවස්වල Facebook එකේ යන මීම්ස් වලටත් සම්බන්ධ වෙච්ච සමහර ක්‍රියේටිව්ස් ඇවිල්ලා ඔබේ නිර්මාණ. එතකොට මම ඒ හරහා තමයි මේ ප්‍රශ්න අහන්නේ. ස්ටාර්ට්අප් එකකට හෝ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරයකට ස්ට්‍රැටජික් බ්‍රෑන්ඩ් එකක් එහෙම නැත්නම් මේ සන්නාම උපාය මාර්ගයක් ඇයි අවශ්‍ය වෙන්නේ? දැන් මෙහෙමයි ආකල්ප ආලෝක සරි මේ ආකල්පයක් හැටියට ගත්තාම මම හිතන්නේ අර මේ මල්ටිලින්ගුවල් ඒ කියන්නේ බහුභාෂා කියන දේ මොකද ලැංග්වේජ් එක හරි වැදගත් මේ ප්ලැට්ෆෝම් එකේදී අතිශය වැදගත් කාර්යභාරයක් මේවා කරනවා. හැබැයි මං කියන්නේ රටක් හැටියට ගත්තොත් ලංකාවේ තත්ත්වය යම් තාක් මට්ටමකින් අපි කම්පෙයාර් කරොත් අපේ අසල්වැසියත් එක්ක ඉන්දියාවත් එක්ක අපි ටිකක් ගොඩ. මං හිතන්නේ මේ පැත්තෙන් ගත්තොත් මොකද එහෙ ප්‍රාන්ත හැටියට ගත්තොත් එහෙම මෙහෙ කතා කරන භාෂාව එක්තරා ප්‍රාන්තයක කතා කරන භාෂාව තව ප්‍රාන්තයක තේරෙන්නේ නැහැ අනිත් කට්ටියට. ඒකෙන් උදාහරණයක් හැටියට දැන් අපි හිතමු ලංකාවේ ඒජන්සි එක එක රයිටර්ස්ලා දෙන්නෙක් ඉන්නවා ඉංග්‍රීසි සිංහල සහ තුන්දෙනෙක් ඉන්නවා තමිල් පුළුවන් එක. නමුත් අරේ ප්‍රාන්තවල ඒ භාෂාවට ඉන්නේ ඒ පුද්ගලයා විතරයි. ඒකේ මේ අනිත් කාරණේ ගත්තොත් එහෙම ලංකාවේ පැත්තෙන් ගත්තොත් එහෙම ගොඩක් වෙලාවට අපි හිතමුකෝ ඩොමිනන්ට් ඒ කියන්නේ වාසනාවකට හෝ අවාසනාවකට ඩොමිනන්ට් ලැන්ග්වේජ් එක ගොඩාක් දෙනෙක්ට යම් කිසි වැටහීමක් තියෙනවා මේ යම් කිසි තේරුම් ගැනීමක් තියෙනවා මේකේ මොනවාද කියන්නේ කියන එක ගැන යම් නිශ්චිත අයිඩියා එකක් තියෙනවා යම් අදහසක් ගන්න පුළුවන්. නමුත් අපි හිතමුකෝ මෙන්න මෙහෙම එකක් දැන් නිෂ්පාදනයක් හැටියට ගත්තාම අයිස්ක්‍රීම් කියන කැටගරි එක. මම හිතන්නේ ඒක ලෝකෙ පුරා ගොඩක් අය ඒකට අයිස්ක්‍රීම් කියලාම තමයි කියන්නේ. ලංකාව ගත්තොත් මුළු උදාහරණයකට කිව්වොත් හරි වචනය සිංහලෙන් ඇවිල්ලා හිම කිරම කියලා කියන. කවුරුත් කියන්නේ නැහැනේ අපි ගිහිල්ලා හිම කිරම එකක් හමුද කියලා. ඉතින් ඕනම් අර සිංහල භාෂාවෙන් කියනවනේ ඕනම දිල්ලියකට ගියන් පස්සේ ලංකාව පුරා ඕනම තැනක අයිස්ක්‍රීම් කියලාම තමයි හැමෝම කතා කරන්නේ. අනිත් පැත්තෙන් ගත්තයින් පස්සේ ආපහු ලැන්ග්වේජ් එක පැත්තෙන් ගත්තොත් අපි කියමුකෝ සෑම ගෙදරකම සිටිය යුතු වෙද මහත්තයා කියලා බ්‍රෑන්ඩ් එකක් තියෙනවනේ. ඒක සිංහලෙන් එස්ටැබ්ලිෂ් වෙච්ච ඒ කියන්නේ හැම ගෙදරකම තියෙන බ්‍රෑන්ඩ් එකක්. හැම නිවසකම තියෙන බ්‍රෑන්ඩ් එකක්. ඒක ලැන්ග්වේජ් එක බැරි එකක් නොකරගෙන ගිහිල්ලා හැබැයි ලැන්ග්වේජස් වලින් ට්‍රාන්ස්ලේෂන්ස් උත් තියෙනවා. නමුත් අර හැමෝටම තේරෙන තැනකින් ඒ කියන්නේ ඒක ස්ටාර්ට්අප් එකක් හැටියට පටන් ගන්න ඇත්තේ බොහෝ දුරට දැන් ඒක විශාල ලෙස ව්‍යාප්ත වෙලා. නමුත් එතකොට තමයි අපි දන්නේ ඇත්තටම මූලික දේ ඇවිල්ලා ඒක ඒ බ්‍රෑන්ඩ් එක පොසිෂනින් කරපු තැන. ඉතින් අර ඒකයි මම හිතන්නේ අදහස මොන ලැන්ග්වේජ් එකෙන් ආවත් ඒ අදහසට තිබ්බ බලය ඒ කියන්නේ ෆෝස් එක ඒක පිටිපස්සේ තිබ්බ තැන ඒ පොසිෂන් එකෙන් ඒක එක්තරා උදාහරණයක් විතරයි ඒක කොච්චර දුර ගියාද කියලා. ඒ සහ ඒක තාම කොච්චර දුරට පවතින්න පුළුවන්ද හැමෝගෙම ඕක ඇත්තටම ඉතින් ගෙදර තියෙනවා කිව්වම හැම නිවසකම තියෙනවා වගේම
හදිසි මොහොතක ඕක නැති වුණොත් එහෙම සෑහෙන ප්‍රශ්නයක් කියන්නේ හැමෝම හිතනවානේ දැන් ගමන් මල්ලි හරි තියෙන්න පුළුවන් දෙයක් හැටියට ඒ බ්‍රෑන්ඩ් එක පත් වෙලා තියෙනවා. ඉතින් ඒකයි අර මට මේ ආලුව කියනකොටම තියෙන්නේ මල්ටි ලින්ගුවල් කියන එක බහුභාෂාත්මක තැනක වුණත් අදහසේ පවර්ෆුල්නස් එක ඊට පස්සේ භාෂාවක් හැටියට පෙරලිලා මේ ඕනම බ්‍රෑන්ඩ් එකක් ඉස්සරහට අරගෙන යන්න පුළුවන් සමහරක් වෙලාවට පටන් ගත්ත තැනම නවත්ත ගන්න එකේ බලය තියෙන අදහසට සහ ඊට පස්සේ ලැන්ග්වේජ් එක ලොකු පාර්ට් එකක් ප්ලේ කරනවා. අනික අද එදාට වැඩිය ඇත්තටම දැන් මම ඇඩ්වර්ටයිසින් ජොයින් වෙන කාලේ රයිටර්ස්ලාගේ මේ කාර්යභාරය හැටියට වෙලා තිබුණේ ගොඩක් වෙලාට මේ ඉංග්‍රීසි ඇඩ් එක ට්‍රාන්ස්ලේට් කරන එක. ඔව්. නමුත් දැන් ඒකේ පරිවර්තනීය පැත්ත තමයි වෙලා තියන්නේ. දැන් සිංහලෙන් ඒ කියන්නේ සෝරි භාෂාවට වැඩිය ඒ කියන්නේ මේ ඒ ජාතීන්ට අයත් තරුණ තරුණියෝ මේ ජොබ් එකේ කරන්නේ ඒගොල්ලන්ගේ ලැන්ග්වේජ් එකෙන් හිතනවා. ඒගොල්ලන්ගේ අයිඩියාස් එන්නේ ඒ ලැන්ග්වේජ් එකෙන්. නමුත් අයිඩියාස් වල තමයි ලොකුම අදහස් වල තමයි ලොකුම බලගතුකම තියෙන්නේ. සහ එතනින් එහාට බ්‍රෑන්ඩ් එක ඉස්සරහට අරන් යනවද නැද්ද කියන එක එතන තමයි රඳවවති. මම පොඩි දෙයක් ඒකට මේ ඇඩ් කරන්නම්. දැන් මෙතන අපි කතා කරපු හින්දා සුම්ම කිව්වනේ දැන් ආලෝක ආපු ප්‍රශ්නේ මේ බහුභාෂා සමාජයක සුම්ම ඉන්දියාවේ උදාහරණයක් කිව්වා. දැන් ඔතන තමයි ශක්තිමත්ම සාර්ථකම බ්‍රෑන්ඩ්ස් ටික අල්ලගෙන තියෙන්නේ හැමෝටම තේරෙන භාෂාව කියන එක. දැන් උදාහරණයකට ගත්තොත් අපි මෙතන මම හිතන්නේ මේ වැඩේටත් පොඩ්ඩක් බාධා වුණා මේ පොඩි චූම්පාන් සද්දයක්. ඒක ඕනම භාෂාවක් කෙනෙක් දන්නවා ඒ සද්දය ඇහුනම මොකද්ද ඒකෙන් අදහස් වෙන්නේ කියලා. මොකද්ද එතන එන්නේ කියන එක. සෝ බ්‍රෑන්ඩින් වලදී දැන් ඉන්දියාව වගේ රටවල් ගත්තොත් ඒගොල්ලන්ට සිද්ධ වෙනවා අර මිනිස්සු කතා කරන භාෂාවට එහා ගිහිල්ලා හැමෝටම තේරෙන භාෂාවක් පාවිච්චි කරන්න. ඒකට සංගීතය මේ මියුසික් කියන දේ බ්‍රෑන්ඩින් වල ලොකු කැලලක් වෙලා තියෙනවා. ඒ අපිට උනත් සමහරක් සින්දුවක් ඇහුවාම අපි දන්නවා ඒ බ්‍රෑන්ඩ් එක තමයි අපි කතා වෙන්නේ. උදාහරණයකට ගත්තොත් මේ Airtel වගේ එකක්. Airtel වෙන්න පුළුවන්, ඒක Sunlight වෙන්න පුළුවන්. ග්ලෝබලි තව ගොඩක් උදාහරණ තියෙනවා තාම තියෙනවා. ඒවා සින්දු නෙමෙයි ඒ බ්‍රෑන්ඩ් එකේ අපිට ඉමීඩියට්ලි ඒ බ්‍රෑන්ඩ් එක මතක් වෙනවා. සෝ චුම්පාන් කියන එකටත් ඒක හොඳ උදාහරණයක්. ඒවා ඒමත් බ්‍රෑන්ඩින් කරන්න පුළුවන් හැමෝටම තේරෙන විදියට. හරි. දැන් මම ඊළඟට ආවොත් එම බ්‍රලා දැන් අපි අහුවොත් එම දැන් හරි. දැන් ඔබට තියෙනවනේ සෑහෙන ලොකු අයිඩියා එකක් කොහොමද මේ අපි බ්‍රෑන්ඩින් කරන්නේ ඊට පස්සේ ඒවයි තියෙන ගොඩක් දේවල් සම්බන්ධයෙන්. එතකොට මේ සාමාන්‍යයෙන් මේ වෙළඳනාම උපාය මාර්ගය එහෙම නැත්නම් මේ බ්‍රෑන්ඩින් ස්ට්‍රැටජි එක ගැන ගත්තොත් එහෙම ඔබට තේරෙන විදිහට මේ සාමාන්‍යයෙන් අපේ මේ ස්ටාර්ට්අප්ස් එහෙම නැත්නම් SMEs කරන ලොකුම වැරදි මොනවාද? මෙහෙමයි. ඕකේ හරි වැරදි කියලා කියන්න දේවල් හරි අමාරුයි. ඇයිනම් ඒක ඒ ව්‍යාපාරයට ඒ බිස්නස් එකට ඒ ටාගට් ඔඩියන්ස් එකට ඒ රටට ඒ ප්‍රදේශයට ඒ කාලයට ඒක හරියනවද නැද්ද කියන එක අනුව තමයි. දැන් හුඟක් ඔය තියරටිකලි බ්‍රෑන්ඩින් දිහා බැලුවොතින් සමහරක් බ්‍රෑන්ඩින් අපිට පේනවා හිතනවා මේක හරියන්නේ නැහැ කියලා. හැබැයි ඒ බ්‍රෑන්ඩ්ස් අතිශයින්ම සාර්ථක වෙලා තියෙනවා. සෝ බ්‍රෑන්ඩින් කියන දේ මේ වෙන විදිය හරි වැරදි විදිය කියන එකට වැඩිය මං කිව්වේ අර අපි කැමති වුණත් නැති වුණත් බ්‍රෑන්ඩින් එකක් ඉබේම හැදෙනවා. අපි කල්පනා කරන්න ඕනේ ඒක ඉබේම හැදෙන බ්‍රෑන්ඩ් එක හැදෙන්න දෙනවද අපි ඒක පොඩ්ඩක් සැලසුම් කරලා අපි කොන්ෂස්ලි ඒ බ්‍රෑන්ඩ් එක බිල්ඩ් කරනවද කියන එක. එතනදී මම දකින වැරද්ද තමයි මේක මේ ස්ටාර්ට්අප්ස් හෝ සුළු මධ්‍ය පරිමාණ මේ ව්‍යාපාර වගේ නෙමෙයි ලොකු ව්‍යාපාරات කරන එක වැරද්දක් තමයි බිස්නස් එක හොඳට යනකොට බ්‍රෑන්ඩ් එක අමතක වෙනවා. ඒ කියන්නේ සේල්ස් එනවා, සල්ලි එනවා, කස්ටමර්ස් එනවා, බඩු ගන්නවා, පොත වැළුවාම හරි සාර්ථකයි දියුණු වෙනවා අපි. ඒ කාලෙට අපි බ්‍රෑන්ඩ් එක පොඩ්ඩක් අමතක කරනවා. මේක ලොකු බිස්නස් වලත් කරන දෙයක්. ඊට පස්සේ එක කාලයක් යනවා අර මම කලින් කිව්වා වගේ මේ අපිට බිස්නස් එක පොඩ්ඩක් බහිනවා. අපි කල්පනා කරනවා ඇයි සාමාන්‍ය මගේ කඩේට එන කට්ටිය දැන් එන්නේ නැහැ. මගේ කස්ටමර්ස්ලා මාව අතරලා වෙන තැනකට යනවා. එතකොට තමයි ලොයල්ටි කියන දේ මතක් වෙන්නේ. අපිට ඒ ලැබියාව ලොයල්ටි කියන දේ හරිම අමාරුයි බිල්ඩ් කරගන්න.
ගොඩක් කට්ටිය හිතනවා ඇඩ්වර්ටයිසින් වල ඉන්න කට්ටියට ගිහිල්ලා සල්ලි දුන්නාම ඒගොල්ලන්ට මේ ඕන දෙයක් විකුණන්න පුළුවන් ඕන භාණ්ඩයක් විකුණන්න පුළුවන් කියලා. ඇඩ්වර්ටයිසින් වල ඉන්න කට්ටියට ඇඩ් එකක් කරන්න පුළුවන් එකපාරක් ඔයාගේ කඩේට කාව හරි ගෙන්න ගන්න පුළුවන්. එකපාරක් ඔයාගේ භාණ්ඩය හෝ ඔයාගේ සේවාව ලබා ගන්න ඇඩ් එකක් කරන්න පුළුවන්. හැබැයි එතනින් එහාට එයා ආයි එනවද? එයා ඔයාගේ කඩේ ඔයාගේ බ්‍රෑන්ඩ් එකට මේ ලැබියාවක් ඇති කර ගන්නවද කියන එක තීරණය වෙන්නේ ඕවරෝල් බ්‍රෑන්ඩින්. ඒකේ එක කැලලක් තමයි බ්‍රෑන්ඩින් කියන්නේ. මම කියන්න ආපු පොයින්ට් එක තමයි අර බිස්නස් සක්සස් කියන එකකින් විතරක් මනින්න එපා. බිස්නස් එකක් බිල්ඩ් කරන්න පුළුවන් ලොජික් නම්බර්ස් ඒව වලින් බිල්ඩ් කරන්න පුළුවන්. ඇයිනම් බිස්නස් එකක් කියන්නේ ඒක තමයි. ඒකේ ලාභය ඒ ඔක්කොම තියෙන්න ඕනේ. ඒකනේ බිස්නස් එකක් කියන්නේ. නැත්නම් අපි බිස්නස් කරන්නේ නැහනේ. ලාභය තියෙන්න ඕනේ. හැබැයි ලාභයට එහා ගිහිල්ලා බලන්න අවුරුදු 5කින් අවුරුදු 10කින් මිනිස්සු මංගාවට එයිද? මිනිස්සු මාව අඳුරගනීද? බ්‍රෑන්ඩින් වල තියෙන මූලික ලක්ෂණයක් තමයි මිනිස්සු ඔයාගේ බ්‍රෑන්ඩ් එක කොහොමද අඳුරගන්නේ කියන එක. දැන් අපි චූම්පාන් උදාහරණ ගත්තොත් අපි සද්ද අහපුවම මම දන්නේ නැහැ ඔළුවේ මැවිලා පේනවා. ඒකේ උණු උණු කිඹුලා බනිස් ජයම් බනිසෙම ඇති කියලා මට මැවිලා පේනවා. මට තව උදාහරණයක් කියන්න පුළුවන් මේක නිකන් පොදුවේ ගත්තොත් ඉතින් ලංකාවේ හොඳම බ්‍රෑන්ඩ්ස් කියලා අපි හිතුවාම අපි හිතන්නේ භාණ්ඩ හෝ සේවා විතරක්. පුද්ගලයන්ුත් ඉන්නවා බ්‍රෑන්ඩ්ස් හැටියට. දැන් උදාහරණයකට මම කිව්වොත් මේක කිව්වට කමක් නැද්ද දන්නේ උදාහරණයක් මම කිව්වොත් උඩු රැවුලකුයි කුරහන් සාටයකකුයි කියලා කිව්වොත් ඕගලන්ට ඔළුවේ මැවෙන්න පුළුවන් යම්කිසි බ්‍රෑන්ඩ් එකක්. දැන් ඒ බ්‍රෑන්ඩ් එක ඒ පින්තූර ඕගලන් ඔළුවේ මැවෙන්නේ ඇයි? අපි හැමෝගෙම ඔළුවේ. ඒ කියන්නේ ඒ බ්‍රෑන්ඩ් එක කන්සිස්ටන්ට්ලි අපිට අමතක වෙලා ගොඩක් කට්ටිය කරන්නේ නැති එක තමයි කන්සිස්ටන්සි කියන එක. ඔයා හිතන්න ඒ බ්‍රෑන්ඩ් එක හිතලා තිබ්බනම් එක්කෝ අද අඳින්නේ නැහැ ඔය කුරහන් සාටගේ හැමදාම අඳින්න බෑනේ ඕක කියලා අතහැරලා තිබ්බනම් අද අපිට මතක් වෙන්නේ නැහැ. කන්සිස්ටන්ට්ලි ඒක මොන කරදරාවත් මොන අමාරුකම් තිබ්බත් ඒ බ්‍රෑන්ඩින් එක කරපු නිසා අපිට ඒක මතක් වෙනවා. සෝ ඒ කන්සිස්ටන්සි එක මම හිතන්නේ හුඟක් කට්ටිය කරන්නේ නැහැ. ශක්තිමත් වෙළඳ නාම ටික ඒක හරියට කරන් යනවා. හරි. දැන් අපි මේ කතා කරන්නේ දැන් මෙතන මොන වගේ දේවල්ද තියෙන්න ඕනි කියලා ඉවරලා ඒ කියන්නේ බ්‍රෑන්ඩ් එක අපිට මතක තියෙන දේවල් මොනවද කියලා. දැන් මම සුමගාවට යන්නේ මේක ඇත්තටම ටිකක් ටෙක්නිකල් ක්වෙස්චන් එක. දැන් වෙළඳ නාමයක එහෙම නැත්නම් බ්‍රෑන්ඩ් එක කොටස් හැටියට ඔබ සලකන්නේ මොන වගේ දේවල්ද? මෙහෙමයි ආලෝක. දැන් බ්‍රෑන්ඩ් එකක කොටස් හැටියට මේ මම හිතන්නේ රැළයි ආලෝකය දෙන්නම මේකට පස්සේ මේ උත්තරේට දේවල් එක්කව කරයි. නමුත් මගේ අදහස හැටියට බ්‍රෑන්ඩ් එක කොටස් හැටියට මූලිකම කොටස ඇත්තටම පටන් ගන්න බ්‍රෑන්ඩ් එක නිර්මාණය කරන කෙනා තමයි මම හිතන්නේ ලොකුම කොටස්කාරය. මොකද එයාගේ පැෂන් එකක් තියෙනවනේ. ඕනම තැනක එයා පටන් ගන්නවා නම් බ්‍රෑන්ඩ් එකක්. මොකද බ්‍රෑන්ඩ් එකක් කියන්නේ ඉස්සල්ලාම පටන් ගන්න ප්‍රොඩක්ට් එකක් හැටියට. මොකක් හරි සර්විස් එකක් හරි ප්‍රොඩක්ට් එකක් හරි මොකක් හෝ වේවා. එයා පටන් ගන්න මොන හරි ස්ටාර්ට්අප් එකේ එයාට තියෙන දේ අරමුණ ඒක රඳා පවතින්නේ බ්‍රෑන්ඩ් එක රඳා පවතින්නේ එයාගේ පැෂන් එක මත. ඒක ගැන අපි ඔක්කොමල සමහරව දැන් හිතයි ලොකු වෙළඳ නාම තියෙනවා මෙන්න මෙච්චර දුර ඇවිල්ලා කියලා. හැබැයි හැම තිස්සෙම අමතක කරන්න එපා. ඒ නාම වෙළඳ නාම හරි බ්‍රෑන්ඩ් කියන දේවල් ඒ දුර ගමන දැන් යෝධය වගේ හිටියට හැම තිස්සෙම ඒගොල්ලන්ට ආරම්භයක් තිබිලා තියෙනවා පොඩි තැනක කොහේ හරි කොනක. එක පාට ඩක් ගාලා මෙහෙම ප්‍රාදුර්භූත වෙච්ච ඒවා නෙමෙයි. ඒ කියන්නේ ඒකේ එක්කෝ ස්ටාර්ට්අප් කරපු එක්කෙනා එක්කෝ ඒක බාරගෙන ස්ටාර්ට්අප් කරගත්තු එක්කෙනෙන් බාර අරගත්තු මැනේජර් කෙනෙක් වෙන්න පුළුවන් කලමනාකාරයෙක් තව උනන්දු තිබ්බ එක්කෙනෙක් වෙන්න පුළුවන්. ඒගොල්ලන්ගේ පැෂන් එකක් තිබුණා මෙන්න මේක අරන් යන්නේ කොයිබටද කොච්චර දුර අරන් යනවද මේක තමයි මගේ අරමුණ කියලා. මම හිතන්නේ ඒක තමයි මට බ්‍රෑන්ඩ් එක දකින්න ලොකුම පංගුව ලොකුම කොටස. මොකද ඒක මත තමයි ඒ බ්‍රෑන්ඩ් එකේ දිශානතිය එදා කොටින්ම කිව්වොත් අපේ භාෂාවෙන් කියනවා එතන තමයි කේන්දර කොපිය තියෙන්නේ. අඳහන තියෙන්නේ එතන. ඊට පස්සේ තමයි ඉතුරු දේවල් ටික ගානට සෙට් වෙයි. එහෙම කට්ටිය පාර සමහර කලාවට
බොරලු ටික අරන් දාලා පාර හ්ම්. මේවා කරලා දෙයි. නමුත් ඒ ගමන යන්න පුළුවන්. අර විෂන් එක තිබුණු කෙනාට ඒ බ්‍රෑන්ඩ් එක පිළිබඳව අදහස පහළ වෙච්ච කෙනාගේ පැෂන් එක මට මේක තිබ්බ බැඳීම පිළිබඳ ඒ හැඟීම තමයි ඒ බ්‍රෑන්ඩ් එකක් මෙච්චර දුර අරන් ඇවිල්ලා තියෙන ගොඩක්ම බලන්න අපේ ලංකාවේ බ්‍රෑන්ඩ්ස් තියා එච්චර දුරක් ඇවිල්ලා තියෙනවා නම් ඒ බ්‍රෑන්ඩ් එක ඒකේ ආරම්භය හරිම ලස්සනට ඇති කොහේ හරි නිකන් සිමෙන්තියෙන් දාලා හොඳටම තියෙනවා. අනිවාර්යයෙන්. හරි. දැන් මෙතන අපි ඇත්තටම දැන් මේ කතා කරන්නේ ඇයි මේ බ්‍රෑන්ඩ් එකක් කොහොමද වැදගත් වෙන්නේ ඊට පස්සේ මේ ස්ටාර්ට්අප් එකකට එහෙම නැත්නම් SME එකකට මේ කියන දේවල් ඇයි යොමනා වෙන්නේ බ්‍රෑන්ඩ් ස්ටෝරි එකක් මොකද වැදගත් ඔන්න වගේ කතන්දර කීපයක් ගැන තමයි දැන් අද මේ අපි කතා කරන්නේ. මම දැන් ඊළඟ ප්‍රශ්නට යන්නේ අපේ රලාට. හරි. රලාගෙන් දැන් මම අහන ප්‍රශ්නේ තමයි දැන් ඔබ හිතන විදිහට දැන් මේ ස්ටාර්ට්අප් එකක් හරි එහෙම නැත්නම් අපේ SME එකක් හරි මේ බ්‍රෑන්ඩ් එකක් කොහොමද හදාගන්නේ? ඒක මේ හරි විශාල ප්‍රශ්නයක්. හැබැයි ඒකේ මුලම තමයි මම දකින්නේ ගොඩක් කට්ටිය බ්‍රෑන්ඩ් එකක් හදාගන්න ඕනේ කියලා හිතපු ගමන් කරන්නේ ගිහලා ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක්ව අල්ලගෙන ලෝගෝ එකක් හදාගන්න. ඔව් සාමාන්‍යයෙන් මම කරන්නේ ඒක. හරි. එතකොට ඒකේ කිසි වරදක් නැහැ ලෝගෝ එකක් අවශ්‍යයිනේ ඕනම බ්‍රෑන්ඩ් එකකට. එතකොට මේ ලෝගෝ එක හැදිලා පාට ටික හැදුනාම අපි හිතනවා හරි දැන් බ්‍රෑන්ඩින් ටික කෙරුණා. දැන් මම ඉතුරු ටික කරන් යනවා කියලා. හැබැයි බ්‍රෑන්ඩ් එකේ හරිම පොඩි අංගයක් තමයි ඒ විෂුවල් අයිඩෙන්ටිටි කියන එක. සුම්ම කලින් කිව්වා වගේ බ්‍රෑන්ඩ් එකක් කියන්නේ ඒකේ සෝල් එකක් තියෙනවා. හැම වෙලේම මේ ලේසිම විදිහ තමයි හිතන්න බ්‍රෑන්ඩ් එකක් කියන්නේ පුද්ගලයෙක්. right? A brand is a living breathing thing. ඒක මේ ඒක මිනිස්සෙක් ගැන හිතනවා වගේ තමයි. ඒකට හැඟීම් තියෙනවා ඒ බ්‍රෑන්ඩ් වලට. ඒ බ්‍රෑන්ඩ් එකට growth එකක් තියෙනවා. ඒ බ්‍රෑන්ඩ් එක කාලයක් තිස්සේ වෙනස් වෙන්න පුළුවන්. මේ වයසට යන්න පුළුවන් බ්‍රෑන්ඩ් එකක් පුද්ගලෙක් වගේ. එතකොට ඒ බ්‍රෑන්ඩ් එකට අපි එලිපිට හදන දේ ඇහැට පේන දේ ටික හදන්න ඕනේ. ඒ බ්‍රෑන්ඩිං එක හදද්දි ලෝගෝ එක හරි ඒ පාට වගේ කලර්ස් ටික එහෙම හදද්දි හිතන්න ඔයා ඒ බ්‍රෑන්ඩ් එකට දාන්න මේ එළියෙන් හදන දේ තමයි ඒක. එතකොට ඔයා කල්පනා කරන්න ඕනේ ඒක අර ග්‍රැෆික් ඩිසයිනර් කෙනෙක්ට හෝ ඒ සම්බන්ධ ප්‍රොෆෙෂනල් කෙනෙක්ට දෙන්න පුළුවන් එයා දකින බ්‍රෑන්ඩ් එක ඔයා දිහා. හැබැයි ඇත්තටම වෙන්න ඕනේ ඔයාගෙන් ඇතුළෙන් එන්න ඕනේ ඒ බ්‍රෑන්ඩ් එක මගේ බ්‍රෑන්ඩ් එක මේ වගේ තමයි කියලා. ඒක එකක් ඒක හරි පුද්ගලයා ගාවට හරි කට්ටිය ගාවට ගිහිල්ලා ඒ බ්‍රෑන්ඩ් එක ගැන ඉස්සලා කතා කරන්න. මේ වගේ ලෝගෝ එකක් හදමු මේ වගේ පාටක් දාමු කියන එකට කලින් පොඩ්ඩක් හිතන්න මොකද්ද මං හදන බ්‍රෑන්ඩ් එක. මොන වගේ දැන් මොන වගේ ළමයෙක්වද අපි හදන්නේ කියන ප්‍රශ්නේ වගේ තමයි. රයිට්? මොන වගේ ළමයෙක්වද අපි හදන්න යන්නේ. මෙයා මොන වගේ එක්කෙනෙක් වෙන්නද යන්නේ. දෙවෙනි එක තමයි අපි කාටද මේ බ්‍රෑන්ඩ් එක හදන්නේ. ඒ කියන්නේ මගේ ටාගට් ඔඩියන්ස් එක කවුද? ඩිපෙන්ඩ් වෙන්න පුළුවන්. දැන් ඔයාගේ ස්ටාර්ට්අප් එක ඇවිල්ලා B2B බ්‍රෑන්ඩ් එකක් වෙන්න පුළුවන්. අපි සමහරකට කියනවා බිස්නස් ටු බිස්නස් බ්‍රෑන්ඩ් එකක්. ඒ කියන්නේ ඒක මේ ඔයාගේ මේ පාරිභෝගිකයා දකින්නේ නැහැ ඒ බ්‍රෑන්ඩ් එක. ඒක අපිට කඩවල වල ගන්නෙම තියෙන්නේ නැහැ. ඒ වගේ හුඟක් බ්‍රෑන්ඩ්ස් උත් තියෙනවා. ඔයා B2B බ්‍රෑන්ඩ් එකක් නම් ඔයා බිස්නස් ටු බිස්නස් බ්‍රෑන්ඩ් එකක් නම් ඔයාට ලෝගෝ ඇඩ්වර්ටයිසින් ඒවා අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට ඔයාගේ ගනුදෙනු කරන ක්ලයන්ට්ලත් එක්ක ඒ බ්‍රෑන්ඩ් එක හැදෙනවා කියන්නේ ඒ කියන්නේ බිස්නස් ටු බිස්නස් බ්‍රෑන්ඩ් වල ඒ පුද්ගලික සම්බන්ධය තමයි හරිම වැදගත් වෙන්නේ. මේ ලෝගෝ එකක්වත් ආයතනයක්වත් නෙමෙයි. පුද්ගලයා තමයි සම්බන්ධ වෙන්නේ. ඒක කල්පනා කරන්න ඕනේ. හැබැයි ඔයා B2C බ්‍රෑන්ඩ් එකක්. ඒක නෑ කන්සියුමර් බ්‍රෑන්ඩ් එකක් නම් අපි සාමාන්‍යයෙන් කියනවා අපි කඩේක ගිහිල්ලා ගන්න පුළුවන්. අපිට අල්ලලා බලලා ගන්න පුළුවන් ගෙදරට ගෙන බ්‍රෑන්ඩ් එකක් නම් එතනදී අර බ්‍රෑන්ඩින් එක ඩෙන්ටිටි එක ඇතුලේ කල්පනා කරන්න ඕනේ මම මේ කවුරු වෙනුවෙන්ද මේ බ්‍රෑන්ඩ් එක හදන්නේ. ඒක හරිම වැදගත්. මට ඔළුවේ අදහසක් නැත්තම් හරිම අමාරු ඇඩ්වර්ටයිසිං ඒජන්සි එකකට හෝ වෙන එක්කෙනෙක්ට ඇවිල්ලා කියන්න මේ බ්‍රෑන්ඩ් එක මෙයාට තමයි හදන්න. ඇයි නම් මම අන්තිමට බ්‍රෑන්ඩ් එක හදන්නේ ඒ පුද්ගලයා වෙනුවෙන්. ඒ ටාගට් ඔඩියන්ස් එක වෙනුවෙන්. එතකොට මම කතා කරන මේ භාෂාව ඔක්කොම හැදෙන්නේ ඒ ටාගට් ඔඩියන්ස් එක අනුව තමයි බ්‍රෑන්ඩ් එක හදාගන්න වෙන්නේ. හරි. දැන් මෙතන ඇත්තටම මේ ඔය බ්‍රෑන්ඩ් ස්ටෝරි එක එහෙම නැත්නම් ඔය කොහොමද ඔන්න ඔය බ්‍රෑන්ඩ් එක සම්බන්ධයෙන් ඔය කතන්දරේ එළියට එන්න ඕනි කියන එක ඇත්තටම මේ හුඟක් වෙලාවට අපිට තියෙන සෑහෙන ප්‍රශ්නයක්. ඒ කියන්නේ අපි හුඟක් වෙලාවට ඒ කියන්නේ ව්‍යවසායකයෝ හැටියට එහෙම නැත්නම් අපි මේ ව්‍යවසායකත් දේවල් වලට උදව් කරන කට්ටිය හැටියට හුඟක් වෙලාවට ඔන්න ඕක සෑහෙන මේ ප්‍රශ්නයක්. ඒක මොකක් හරි ආපු නමක් එහෙම නැත්නම් අපිට හිතිච්ච දෙයක් ඔන්න වගේ දෙයක් කරා එහෙම නැත්නම් ඔය මේ මොකක් හරි සාමාන්‍යයෙන් ඔය තියෙන වචනයක් ඒ පොඩක් අනිත් පැත්තට එහාට මෙහාට හරවලා ඔන්න ඔය විදිහට තමයි සාමාන්‍යයෙන් අපි නම් හදන්නේ.
හැබැයි දැන් මේ කිව්ව කතාව සෑහෙන වැදගත්. මොකද මේ බ්‍රෑන්ඩ් එකට අර ලයිෆ් එකක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඒකේ තියෙන්න ඕනේ මොකක් හරි ජීවයක්. ඒක කිව්ව ගම හරි මෙහෙමයි කියලා ඒ තේරෙන දෙයක් තියෙන්න ඕනේ. ඔන්න ඔය දේවල් සෑහෙන වැදගත් දේවල්. දැන් මං සුම්මගාවට යන්නේ මෙන්න මේ හා සම්බන්ධව තව කාරණයක් අරගෙන. දැන් හුඟක් වෙලාවට අපිට මේ ස්ටාර්ට්අප්ස් වලට එහෙම නැත්නම් SME වලට තියෙන ප්‍රශ්න තමයි එච්චර ලොකු මුදලක් නැහැනේ. දැන් කෙනෙක්ගේ හිතේ තියෙන විදිහට, කාගේ හරි හිතේ රැඳෙන විදිහට ස්ටාර්ට්අප් එකකට එහෙම නැත්නම් සුළු හෝ මධ්‍ය පරිමාණ ව්‍යාපාරයකට කරන්න පුළුවන් නිර්මාණාත්මක දේවල් මොනවාද? මෙහෙමයි මම හරිම කැමති ඇත්තරම මේ ආලෝක කිව්වා වගේ අපිට තියෙන මේ අපිට ලොකු මුදලක් කැපිටාලයක් නෑ ප්‍රාග්ධනයක් නෑ මේකට ස්ටාර්ට්අප් එකක් කියන මේකට යට කරන්න අපි මොකද ගොඩක් දේවල් අපි යොමු කරලා තියෙන්නේ SME හරි මේ ස්ටාර්ට්අප් එකට මේ පුංචි ව්‍යාපාරයට හෝ නිෂ්පාදනයට හෝ ඒ සේවාවට. ඉතින් මම සාමාන්‍යයෙන් කැමති හරිම සරල පොඩි දේවල් වලින් ඔය බ්‍රෑන්ඩ් එක ඉස්සෙල්ලම ලාවට පුෂ් කරන්න පුළුවන් නම් ඉස්සරහට පොඩි දේවල් වලින් මම උදාහරණයක් දෙන්නම්. මම මේ දැන් ගොඩාක් කාලයකට කලින් මට හරියටම අවදිවක් වුණු මතක නැහැ මේ බත්තර මුල්ලේ පේමන්ට් එකේ මම ඇවිදගෙන යද්දී ඒ පේමන්ට් එක අර ඉඩ තියෙන තැනක බෝඩ් එකක් දාලා තියෙනවා මේ අඩියක් ගහමුද කියලා. මටත් කෙලවිලුණා. මොකද මේ ඒක ගහලා තියෙන්නේ මම දන්නවා එතනින් පොඩ්ඩක් එහා පැත්තේ මේ විවිධ විකුණන අවන්හලක් එහෙමත් තියෙනවා. නමුත් දැන් මෙහෙම නිර්භයව කියන්න මේ එහෙම බෝඩ් ගහන්න නැති යුගයක් සහ එහෙම බකවානුවක. මම බලනකොට සයිඩ් එකේ තියෙන අර දැන් ඒ යුගයේ පටන් ගත්ත අර මේ වයි බාර දුන්නාම ටක් ගාලා හදලා දෙන සපත්තු හදන තැන එක්කෝ මේ හෑන්ඩ් බෑග් හරි මේ යතුරු කපන ඒවා ඉක්මනින් කරලා දෙන ඒ වගේ අලුත් එකක්. මං කියන්නේ අන්න නවත්තලා බලලා ෂොප් වෙලා වැඩෙත් හරි බඩුත් හරි. මං කියන්නේ ඒක එක උදාහරණයක්. හරි සිම්පල්. මං කියන්නේ සරල තැනකින් පටන් ගන්න මේ එක. ඉතින් උදේ අද අපි මේ ඔෆිස් එකේ මේ වෙන යම් දෙයක් ගැන කතා කර ඉඳද්දී ආපු තැනකින් මම අපව උදාහරණයක් දෙන්න. අපි හිතමු අපි ස්ටාර්ට්අප් කරනවා මේ කවුරු හරි උදාහරණයකට කොළ කැඳ විකුණන්න උදේට. මොකද මේ දවස්වල ඒක පොඩ්ඩක් ජනප්‍රිය පොඩි ව්‍යාපාරයක්. හැබැයි කට්ටිය මිනිස්සු ගොඩක් ආකර්ෂණය වෙන තැන. අපි නිකන් හිතමු උදාහරණයකට හරිම සරල දෙයකින් පටන් ගන්න. පොඩි බෝඩ් එකක් ගහලා ඊතලයක් දාන්න. කැඳවුම් කරු. එච්චරයි මම කියන්නේ ලොකු දේවල් කරන්න එපා. පොඩි දෙයකින් පටන් ගමු. ඉන්ෆ්ලුවන්ස් කරන්න. ඇඩ්වර්ටයිසින්. හරි. දැන් ඒක ඇත්තටම සෑහෙන බොහොම අලුත් විදිහට හිතන්න පුරුදු ඒ කියන්නේ අලුත් දෙයක් ඇත්තටම. ඒ කියන්නේ ගොඩක් හුඟක් වෙලාවට බ්‍රෑන්ඩින් කිව්වම අපේ ඔළුවට එන්නේ ලොකුවට ලොකු දේවල් කරලා ඉවරලා මේ රත්තරන් අකුරෙන් දේවල් ලියලා එහෙම තමයි බ්‍රෑන්ඩින් එකක් කිව්වම හුඟක් වෙලාවට අපේ ඔළුවට එන්නේ. හැබැයි මේක ඇත්තටම බොහොම මේ සිම්පල් උදාහරණයක්. ඒක මේ සෑහෙන වැදගත් මම හිතන්නේ මේක බලන අපේ ප්‍රේක්ෂකයන්ටත් මොකද කොහොමද මේ දේවල් වැදගත් වෙන්නේ කොහොමද මේ දේවල් වලින් අලුතෙන් දෙයක් ඉගෙන ගන්න ටිකක් අලුතෙන් හිතන්න පුරුදු වෙන්නේ කියලා. මොකද මේක තමයි ඇත්තටම අවශ්‍ය වෙන්නේ. ඉතින් දැන් මම රැළෑගාවට යන්නේ මේ පොඩි විතර වෙනස් ප්‍රශ්නයක් අරගෙන. දැන් අපි කතා කරන්නේ මේ බ්‍රෑන්ඩ් එකකට ට්‍රස්ට් එකක් තියෙන්න ඕනේ. මේ ට්‍රස්ට් එක නැති එක සම්බන්ධයෙන් සමහරවිට ගැටලු මත වෙනවා. ඊට පස්සේ ගොඩක් වෙලාවට ලොකු බ්‍රෑන්ඩ්ස් උනත් එමෙන්න ලොකු කම්පැනිස් උනත් ඒගොල්ලෝ ග්‍රෝ වෙනකොට මේගොල්ලොන්ගේ මේ බ්‍රෑන්ඩ් එක සම්බන්ධයෙන් තියෙන අවධානය පොඩ්ඩක් විතර අඩු වෙන ඔය වගේ ගොඩක් දේවල්. දැන් එතකොට මේ මොකක් හරි ඩිසාස්ටර් එකක් එහෙම නැත්නම් මොකක් හරි ඉන්සිඩන්ට් එකක් මොන හරි විදිහේ ප්‍රශ්නයක් ඇති වුණොත් එහෙම මේ වගේ ප්‍රශ්නයකට මුහුණ දෙනකොට බ්‍රෑන්ඩ් නේම් එක මොන විදිහට පාවිච්චි කරන්න පුළුවන් රැලා? හුඟක් වෙලාවට මේ මං අර කලින් කිව්වා වගේ ඒ වගේ ප්‍රශ්නයක් වුණාම තමයි මිනිස්සුන්ට මතක් වෙන්නේ බ්‍රෑන්ඩ් එක ගැන කතා කරන්න. ඒතර කල් බිස්නස් එක කරලා ප්‍රශ්නයක් වුණාම හිතනවා බ්‍රෑන්ඩ්. ඒක කොයි වගේද කියන්නේ අපිටත් ඉන්නවා හැමෝටම යාළුවෝ මේ කතා කරන්නේ අපිත් එක. ඒ කියන්නේ ටච් එකේ නෑ, කෝල් එකක්වත් නෑ, සැප සනීප අහන්නේවත් නෑ. ප්‍රශ්නයක් වුණාම කෝල් කරනවා.
ඒ වෙලාවට අපි කොහොමද ඒගොල්ලන්ට සලකන්නේ? අපි දන්නවා මෙයා ප්‍රශ්නයක් ඉඳ තමයි අපි අංගාවට එන්නේ කියලා. ඒ වගේ තමයි ඔයාගේ වෙළඳ නාමයත් ප්‍රශ්නයක් වුණාම තමයි අපි ගාවට ඇවිල්ලා ෂේප් එකක් දාන්න හදන්නේ කියන්නේ. අපි ඒ විදිහටම තමයි ඒගොල්ලන්ට සලකන්නේ. හැබැයි එතකොට මම දන්නවා එයාගෙන් කෝල් එක එනකොටම මෙයා වැඩකට තමයි කතා කරන්නේ. එහෙම නැතුව සාමාන්‍ය වෙලාවට කාලෙටත් ඒ ඔයාගේ පාරිභෝගිකයත් එක්ක ඔයාගේ ක්ලයන්ට් එක්ක කවුරු වුණත් ඒක ඕනම විදිහකින් ඒ රිලේෂන්ෂිප් එක ඔයා තියාගෙන ගියොත් අනිවාර්යෙන් ඔයාට ඒ ට්‍රස්ට් එක තියාගන්න පුළුවන්. දෙවැනි කාරණය තමයි මේ ට්‍රස්ට් කියන එක ඇවිල්ලා හැඟීමක්. ට්‍රස්ට් කියලා ඇත්තම දෙයක් නැහැ. ට්‍රස්ට් කියන්නේ හැඟීමක්. මම හිතනවා මට මෙයාව ට්‍රස්ට් කරන්න පුළුවන් කියලා. දැන් උදාහරණයකට කියමුකෝ මම සිකියුරිටි කම්පනි එකක මම සේවාවක් ලබාගෙන තියෙනවා කියලා රැට. නැත්තම් මම ගෙදරට CCTV එකක් හරි අලාර්ම් එකක් හරි ෆිට කරලා තියෙනවා කියලා. මම රැට නිදා ගන්නකොට මම හිතනවා මම සේෆ් කියලා. මම ෆීල් කරනවා. මම හිතනවා මට ඒක ට්‍රස්ට් කරන්න පුළුවන් කියලා. මම කෑම කඩේකින් කෑම එකක් අරගෙන මගේ පවුලට ගිහිල්ලා දෙනකොට මම දන්නේ නැහැ ඒක ඇතුලේ ඇත්තටම කෑම එක ක්ලීන්ද නැද්ද කියලා මම දන්නේ. මම ට්‍රස්ට් කරනවා ඒක ඒමයි කියලා. සෝ ඒ ට්‍රස්ට් කියන හැඟීමට රැෂනල් එකක් නැහැ, ලොජික් එකක් නැහැ. ඒක හින්දාම ඒක කැඩෙන්නත් පුළුවන් ඉක්මනට. හැබැයි ආයෙ හදා ගන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් කියන දෙයක් තමයි people forgive a strong brand for making a mistake කියලා කියනවා. ඒ කියන්නේ ඔයාගේ වෙළඳ නාමය, ඔයාගේ බ්‍රෑන්ඩ් එක වාත්‍ර මිනිසුත් එක්ක තියෙන සම්බන්ධය ශක්තිමත් නම් ඒ ඔයාගේ අතින් වරදක් වුණත් ඒකට මිනිස්සු සමාව දෙයි. වරදක් වුණත් සිතකින් නෙවෙයි කියලා අපිට. අපි මිනිස් ජීවිතෙත් අපි එහෙම තමයි නේද? අපි සමහර කට්ටිය ඉන්නවා ඒගොල්ලන්ගේ අතින් වරදි වුණත් අපි ආයෙ ඒගොල්ලන් එක්ක ආශ්‍රය කරනවා. හැබැයි සමහර කට්ටිය ඉන්නවා ඒගොල්ලන්ගේ අතින් එක වරදක් වුණත් හොඳටම ඇති ආයෙ ජීවිතේට අපි ඒක මේක බාණ්ඩ හෝ සේවාවලදිත් ඇත්ත දේශපාලනෙදිත් ඇත්ත. ඒ බ්‍රෑන්ඩ් එක ඔයා බිල්ඩ් කරලා තියෙන හැටි ඔයා කොච්චරට මිනිස්සුත් එක්ක ගනුදෙනු. සෝ ප්‍රශ්නයක් වුණාම විතරක් යන්න එපා මිනිස්සු ගාවට කතා කරන්න. හරි. දැන් ඔක ඇත්තටම සෑහෙන මේ වැදගත් දෙයක්. මොකද මේ සම්බන්ධයෙන් අපේ ව්‍යවසායිකයෝ එතරම් ලොකුවට හිතන්නේ නැති කාරණයක් මේක. මොකද මේ බ්‍රෑන්ඩින් කියන එක අර මේ ඒ වෙලාවට විතරක් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඒක අර බොහොම මේ මේන්ටේන් කරන්න ඕන දෙයක් බ්‍රෑන්ඩින් කියන එක. ඉතින් දැන් මේ වෙනකොට අපිට තියෙන බරපතලම ප්‍රශ්නයක් තමයි මේක ලංකාවට විතරක් අදාළ දෙයක් නෙවෙයි. මේක ඇත්තටම මේ වෙනකොට ලෝකෙ හැමතැනටම අදාළ දෙයක්. මේ ඩිජිටල් මාධ්‍ය හා ඊට පස්සේ මේ සාම්ප්‍රදායික මාධ්‍ය. ඩිජිටල් මාධ්‍යයි ඊට පස්සේ ට්‍රැඩිෂනල් මීඩියා. දැන් සුම්මගාවට මං ගන්නේ මේ හා සම්බන්ධ ප්‍රශ්නයක් කරන්න. මොකද දැන් ඔබ වැඩ කරන ශේත්‍රයේ ඔබට දැන් ඉස්සර සම්ප්‍රදායික මාධ්‍ය දැන් ඔබට ඩිජිටල් මාධ්‍යයක් නිතරම හම්බ වෙනවා. මේ අතර තියෙන වෙනස්කම් සෑහෙන බොහොම බරපතල වෙනස්කම් වගේම බොහොම මේ එකට එකතු වෙන තැනුත් සෑහෙන්න තියෙනවා. ඔබේ අදහස මොකද්ද ඉස්සරහට මේ ඩිජිටල් මීඩියා එහෙම ඩිජිටල් මීඩියා වගේම ට්‍රැඩිෂනල් මීඩියා සම්බන්ධයෙන් ගත්තොත් ඔබ දකින අභියෝග චැලෙන්ජස් ඒ වගේම ඔබ දකින අපේක්ෂාවන් එහෙම නැත්නම් ඔබේ ඇස්පිරේෂන්ස් මොනවද දකින්නේ? කියන්නේ චැලෙන්ජස් ඊට පස්සේ ඉස්සරහට වෙන්න පුළුවන් දේවල් මොන වගේ දේවල්ද ඔබ දකින්නේ? මෙහෙමයි මේ අපි ගත කරන මොහොතේදී මේ මොහොතේදී ඕක අර අත්වැල් පාලමක් වගේ අපි ඩිජිටල් සෝෂල් මීඩියා කියනවා ට්‍රැඩිෂනල් මීඩියා කියනවා ඕක එහාට පැත්තෙන් පැත්තට මාරුට යනවා. මන්නම් කියන්නේ මේ ඩිජිටල් කියලා කියන්නේම ෆෝමැට් එක වෙනස් වුණාට අරකෙම දිගුවක් තමයි. ඒ කියන්නේ ෆෝමැට් එක පැත්තෙන් තමයි වෙනස් වෙලා තියෙන්නේ. අපි අපේ ඩිවයිස් එක හැමතිස්සෙම තියෙනවා ඇරෙන්න. එහෙම ලොකුම මට පේන විදිහට ලොකු වෙනසක් වෙලා නැහැ. ඒ කියන්නේ මම දන්න මම කියන පරපරත ප්‍රකාශය මේ මොහොතේ මොකද ඩිවයිස් එකක් නැති වුණාන් පස්සේ මිනිස්සු හඬා වැළපෙන්න තරමේ දේවල් තියෙන. මොකද ඒ ඩිවයිස් එකට තමයි බාර කරලා තියෙනවා. බාර නොගන්නා ප්‍රමාණය අනවශ්‍ය දේවල් තොගයක් එකට බාර කරලා තියෙන. ඒ ඇරෙන්න මම කියන්නේ බ්‍රෑන්ඩ් එකක් පැත්තෙන් ගත්තයින් පස්සේ බ්‍රෑන්ඩ් එක මේ දෙකේ අතර මුසුවකින් යයි සහ මේ එක එක්තරා පැත්තකට විතරක් යොමු වෙන්න පුළුවන්. ඩිජිටල් පැත්තට විතරක් යොමු වෙන්න පුළුවන්. ඉඩකඩ වැඩි. මොකද එකක් තියෙන්නේ වාසිය තියෙන්නේ ඩිජිටල් පැත්තේ මේ මොහොතේ. ස්ටාර්ට්අප් එකක් හැටියට නම් වාට කැප කරන්න තියෙන මුදල් ප්‍රමාණය යට කරන්න තියෙන මුදල් ප්‍රමාණය අර ට්‍රැඩිෂනල් පැත්තට ගත්තයින් පස්සේ ලොකු අඩුවක් තියෙනවා. සෑහෙන අඩුවක් තියෙනවා ඒ පැත්තෙන් වාසි. හැබැයි බලාගෙන
වාට ඩැමේජ් වෙන්න පුළුවන් ප්‍රමාණයක් වැඩි. මොකද මේක ඩිජිටල් අපි කියන සෝෂල් මීඩියා හරි ඩිජිටල් හරි වලින් කරපු දේ තමයි අර ලෝකය මේ මේ සමතල භූමියක් කරන්නේ. ඒ කියන්නේ එක්යායක් කරන්නේ. ඒගොල්ලෝ කරපු වැඩි තමයි මේක රොටියක් වෙන තරමට ෆ්ලැට් කරා. තලලා දැන් රොටියක් වගේ මුළු ලෝකෙම පැතිලුව පේනවා දැන්. හැබැයි දෘශ්‍යමානීය පැතිලි. ඒක නිසා පොඩ්ඩක් යන්නේ ඩේන්ජරස් අඩවියකට. මොකද අද අපි කොච්චර ඩිජිටල් දන්නවා කියලා හිතුවා. හෙට මොනවාද ඒක වෙන්න පුළුවන් කියන ඩේන්ජර් එක ඒ අන්තරාව අපිට පේන්නේ නැති මානෙක තියෙන්නේ. ඉතින් ඒක නිසා මට කියන්න තියෙන අර පරණ කීමන අත්ත මිදේ පය බුරලින් තබා වරින්. හැබැයි වාගේ වට යොදන්න තියෙන කැපිටල් එක ට්‍රැඩිෂනල් මීඩියා එක ගත්තයින් පස්සේ මේකේ සෑහෙන අඩුයි. හැබැයි වාගේ බ්‍රෑන්ඩ් එකට සමරක් වෙලාට ඔයා යොදවන්න පුළුවන් රිස්ක් එකක් වැඩි. අනක මන් දන්නේ මේකට ඇඩ් කරන්න පුළුවන්ද කියලා තව පොඩි කැලලක් ඩිජිටල් වලින්. අද සුම්මා කිව්වා වගේ අරම වෙලා තියෙන නිසාම අද හැංගෙන්න තැන් හරි අඩුයි. ඔව්. බ්‍රෑන්ඩ්ස් වලට හැංගෙන්න තැන් හරි අඩුයි. කොහෙන් ඔයාට ප්‍රශ්නයක් එයිද කියලා හිතන්න බෑ. දැන් ඊයේ පෙරේදා අපි සෝෂල් මීඩියා වල ගත්තොතින් සමහරක් හරිම ප්‍රසිද්ධ ඔය මීම් පේජස් කියලා අපි කියන ජෝක් දාන පේජස් වලින් බ්‍රෑන්ඩ්ස් වලට ගහනවා. ඒගලන් ගහන්න මේ ඒ බ්‍රෑන්ඩ් එක ඔය බාණ්ඩේ සේවාවේ අවුලක් ඉඳම නෙමෙයි. නෑ. නිකන් ජෝක් එකකට ගන්නවා සමහර ලාවට. ගත්තාම බ්‍රෑන්ඩ් එකට තේරෙන්නේ මොකද්ද මේකට කරන්නේ කියලා. ඔව්. ඒක ඇවිල්ලා සමහරට දැන් වා ව්‍යවසායකයෙක් නම් වාගේ කම්පැනියේ වැඩ කරන එක්කෙනෙක් ඔය හරි ගිහලා Facebook එකේ කමෙන්ට් එකක් දැම්මොත් ඒක හොයාගෙන කියලා බලනවා මෙයා මේ කම්පැනියේ වැඩ කරන එක්කෙනෙක්. ඒ කියන්නේ කම්පැනි එකටත් ගහනවා. ඔව්. දැන් එහෙම වුණාම හරි අමාරුයි. ඒකට ස්ට්‍රැටජිස් නැහැ ඇත්තටම. ඒක හැබැයි මේක තමයි ගේම් එක. අපි කැමති වුණත් නැති වුණත් මේම තමයි ගේම් එක දැන් සෙල්ලම් කරන්න වෙන්නේ. සෝ ඒක ඔළුවේ තියාගෙන සුමා කිව්වා වගේ අර අවස්ථාවයි ඒකත් එක්ක එන ඩේන්ජර් එකයි දැනගෙන ගේම් එක ඇතුළට යන්න ඕනේ කියන එක තමයි මට හිතෙන්නේ. හරි. දැන් ඔතන ඇත්තටම මේ ප්‍රශ්නේ මම එක්ස්ටෙන්ඩ් කරනවා දැන් ඔයාලා. දැන් කොහොමද මේ දැන් ඔය අපි ස්ටාර්ට්අප් එකක් එහෙම නැත්නම් මේ කුඩා මධ්‍ය පරිමාණ ව්‍යාපාරයක් ගත්තොත් එම මේගොල්ලෝ ඉතර මුදල් වියදම් කරන්නේ නැතුව කොහොමද මේ බ්‍රෑන්ඩ් එකක් ඩෙවලොප් කරන්නේ? ඔව්. සෝ ඩිජිටල් වල තියෙන එක තමයි අර මේ හැම එකේම මූලිකම දේ තමයි අර කවුද අපේ ඇඩ්වර්ටයිසිං වල ඉන්න ප්‍රසිද්ධ චරිතයක් කියපු දෙයක් තමයි මේ හිතන්න සල්ලි යන්නේ නැහැ කියන එක. හරිද? ගොඩාක් කට්ටිය අපි හිතනවා ගොඩාක් ලොකු බ්‍රෑන්ඩ්ස් මේ සල්ලි හින්දා තමයි උතන්ට ඇවිල්ලා තියෙන්නේ කියලා. මම නිකන් පොඩි උදාහරණයක් ගන්න මම ඊයේ පෙරේද තමයි ඒක ගැන මම දැනගත්තේ ලංකාවේ ඊටම ලංකාවෙන් ලෝකෙට ගියපු ශක්තිමත්ම බ්‍රෑන්ඩ් එකක් තමයි මේ ඩිල්මා කියන බ්‍රෑන්ඩ් එක. ඔව්. ඒකේ මේ නිර්මාතෘවරයාගේ කතාව ඇහුවාම එයා මේක පටන් ගත්ත වෙලාවේ පොඩ්ඩක් එයා ටී ටේස්ට් කෙනෙක් වගේ හැටියට ඉඳලා එයාට සල්ලි තිබ්බේ මිරිල් ජේ ෆර්නැන්ඩෝ කියන මහත්මයා. එයාට සල්ලි තිබ්බේ නෑ ලොකු ඇඩ්වර්ටයිසිං ඒජන්සි එකකට හරි බ්‍රෑන්ඩින් කන්සල්ටන්ට් කෙනෙක් ගාවට යන්න. මේකට නමක් දාන්නවත් එයාට සල්ලි තිබිලා නැහැ. ඒකින්ද එයාගේ ළමයි දෙන්නගේ නම් දෙකෙන් කෑලි දෙකක් එකතු කරගෙන ඩිල් මා කියන නම හැදුවනවා. ඊළඟට එයා කියනවා මෙයාගේ ඇඩ් වලට දාන්න මොඩල් වලට ගෙවන්න සල්ලි තිබ්බේ නැහැ. ඒකින්ද එයා මේ ඇඩ් එකේ එයා ඉඳලා තියෙනවා. එහෙම තමයි මේ බ්‍රෑන්ඩ් එක හැදිලා තියෙන්නේ. සෝ එතනදී මූලිකම දේ වෙන්නේ again තමන් මේ බ්‍රෑන්ඩ් එකට සුම්මා කිව්වා වගේ තමන් මේ බ්‍රෑන්ඩ් එකට දාන කැලල ශක්තිමත් නම් ඒක පොඩි දෙයක් වුණත් ලොකු දෙයක් වුණත් මුදල ඒකට මේ සමහර කට්ටිය ඉන්න හුඟක් සල්ලි තියෙනවා. හැබැයි එච්චර වියදම් කරලත් බ්‍රෑන්ඩ් එකක් බිල් කරගන්න බැරුව. අමාරුයි. ඒකින්ද තමන් ඇත්ත කියනවනම් තමන්ගේ බ්‍රෑන්ඩ් එකෙන් පුළුවන් තරම් ඇත්ත. හුඟක් කට්ටිය මේ ඇඩ්වර්ටයිසිං වලට තියෙන මේ චෝදනාවක් තමයි මේ බොරු මවල මිනිස්සුන්ට විකුණනවා කියලා. ඒක මම පිළිගන්නෙත් නෑ. ඒක මේ ප්‍රතික්ෂේප කරන්නෙත් නැහැ. ඒක එන්නේ ඇත්තයි බොරුවයි දෙකම තියෙනවා. හැබැයි මම ඒක හැම වෙලේම කියන්නේ ලෝයර්ලටත් ඕමනේ මිනිස්සු කියන්නේ. මේ ලෝයර්ස්ලා බොරු කියලා මිනිස්සුන්ව බේර ගන්නවා කියලා. හැබැයි වරදක් කරන දවසට කවුරුත් ලෝයර් කෙනෙක් ගාවට ගියාලා නැහැ මාව මේ වරදකාරය කරලා දෙන්න කියලා. හැමෝම කියන්නේ කොහොමද ගොඩ දාලා දෙන්න කියලා. සෝ ඇඩ්වර්ටයිසිං වලත් එහෙම තමයි. ඇඩ්වර්ටයිසිං වලින් කරන්නේ මේ බොරු දෙයක් මවලා තියෙන එක නෙමෙයි. තමන් ඒ පුද්ගලයාගේ ඔය වෙළඳ සන්නාමය බිස්නස් එකේ බ්‍රෑන්ඩ් එකේ හොඳම පැත්ත පෙන්වනවා. අපි සාමාන්‍යයෙන් ඉන්ටර්වියු එකකට ගියොත් ජොබ් ඉන්ටර්වියු එකක ගියත් කරන්නේ ඇඩ්වර්ටයිසිං එක තමයි. අනිවාර්යයෙන්. අපි අපේ හොඳම පැත්ත තමයි පෙන්වන්නේ. ඒක මේ ප්‍රොපෝසල් එකක් ආවත් කසාදයකට මේ නරක පැති ඔක්කොම ටික ඉස්සරහට දාන්නේ නැහැ. හොඳම පැත්ත පොඩ්ඩක් උස්සලා පෙන්වනවා. ඇඩ්වර්ටයිසිං වලින් කරන්නේ ඒක. ඇඩ්වර්ටයිසිං වලින් බොරුවක් කරත් හැබැයි බ්‍රෑන්ඩ් එකකින් එක ගොඩක් කාලයකට කරන් යන්න බෑ. හරි. දැන්
සුම්ම මං ඊළඟට සුම්ම ගාවට එන්නේ තව පොඩ්ඩක් මේ හා සම්බන්ධව පොඩි ප්‍රශ්නයක් අරගෙන. දැන් අපි කතා කරන රැළ එක්ක දැන් කොහොමද මේ එච්චර ගොඩක් වියදම් කරන්න ඕනද කොහොමද මේක කරන්නේ කියලා ඉවරලා. දැන් මං සුම්මෙන් අහන ප්‍රශ්නේ තමයි දැන් ස්ටාර්ට්අප් එකක් හරි SME එකක් හරි ඒගොල්ලෝගේ බ්‍රෑන්ඩ් එකක් හදනකොට ඒගොල්ලෝ ඒක සම්බන්ධයෙන් කවුරු හරි මේ ගැන හොඳට බ්‍රෑන්ඩින් ගැන දන්න කෙනෙක් ගාවට ගිහිල්ලා මොකක් හරි උපදේශයක් ගන්නවද? එහෙම නැත්නම් මේ මොන හරි අලුතින් දෙයක් ඒගොල්ලෝ ඉගෙන ගන්නවද? එහෙම නැත්නම් Taman දන්න දේෙන් ඒගොල්ලන්ට බ්‍රෑන්ඩ් එකක් හදාගන්න පුළුවන්ද? මෙහෙමයි දැන් ලේසි මං හා කියලා කිව්වොත් එහෙම ලේසි. හැබැයි මෙහෙම එකක් තියෙනවා. ඇත්තටම දැන් ඒ කියන්නේ අර අපහු කියන්නේ වෘත්තීයමය වශයෙන් ප්‍රොෆෙෂනලි මේකට සුදුසු කට්ටියක් ඉන්නවා. සමහර කලට ආධුනිකයෙක් වෙන්න පුළුවන්. මෙහෙම අර මම කලින් මගේ මේ අපි කියමුකෝ බ්‍රෑන්ඩ් එකක් නොමින තැනක් කියලා ඒක ලේසි අපිට උදාහරණයක් හැටියට පටන් ගන්න. මම කියන්නේ හැමෝම දන්න ඇති මේ ඔගේ ගොඩ තියෙනවා කඩයක් හුළංගේ කඩේ කියලා. ඒ කියන්නේ සුපර් මාකට් එක ඉස්සරහා පාරෙන් එහා පැත්තේ මේ ඔය නැෂනල් බුක් ෂොප් එක ළඟින් පොඩ පල්ලෙහාට ගියාම තියෙන. අපි පොඩි කාලේ උතන්ට යනකොටත් එතනට කියන්නේ හුළංගේ කඩේ අදටත් තියෙන හුළං කඩේ මම දන්නේ ඒකට නේම් බෝඩ් එකක් තියෙනවද කියලා. මොකද ඔන්න බ්‍රෑන්ඩින් මං කියන්නේ එතකොට ඒ බ්‍රෑන්ඩින් කොහෙන් ආවද කින්දමන්ද කියලා නැහැ. තැනක් ඒකට කඩේට මට පොඩි කාලේ තිබ්බ ප්‍රශ්නයක් තමයි මේකට හුළංගේ කඩේ කියන්නේ. මොකද ඒ කඩේ හැම මගුලක්ම තියෙනවා. ඇත්තටම හුළංගේ කඩේට හුළංගේ කඩේ කියලා කියන්නේ ඒ කඩේ නැත්තේ හුළං විතරයි. අනිත් හැම දෙයක්ම දෙනවා. වගේ එල්ල අහන්න ඕන එකක් ඒ කට්ටිය ගෙනත් දෙනවා එතන. ඒ කඩේ පිරලා තියෙන්නේ බඩුවලේ. ඉතින් ඒ කඩේ ඒ පටන් ගත්ත මිනිස්සයාගේ පැෂන් එක ඇවිල්ලා තිබුණේ මේකේ ඇවිල්ලා කවුරුත් හැරිලා යන්න හිස් අතින් ඇරලා යන්න හොඳ නැහැ ඉල්ලන දේ දෙන්න ඕනේ කියන මොකක් හරි දෙයක් තියෙන්න ඕනේ. ඉතින් මං කියන්නේ දැන් එතනම තිබිලා තියෙනවා ඒ ස්ට්‍රැටජි එක ඒ උපාය මාර්ගය උපායශීලීකම එතනින්ම පටන් අරන් තියෙනවා. ඉතින් මම කියන්නේ ආලෝක අහපු ප්‍රශ්නෙට මට දෙන්න තියෙන උත්තරේ ඔව් සහ නැහැ. ඒ කියන්නේ සමහර වෙලාවල් වලට අපිට පාරේ යද්දී දකින්න දේවල් වලින් පාරේ යද්දී දකින්න එක්තරා සංඥාවකින් අපි සමහර වෙලාවට අර ප්‍රොෆෙෂනල් ඇඩ්වර්ටයිසින් දැක්කාම හිතනවා අඩේ අයි මේ අයි අද මේක කරලා තියෙන ඕනේ නැති මගුලන්නේ කරලා තියෙන කියලා. නමුත් සමහර පොඩි මේ අලුත් බ්‍රෑන්ඩ්ස් සමහර වෙලාවට ඇවිල්ලා ඒගොල්ලන්ගේ මහන්සියෙන් කරලා තියෙන සමහර දේවල් හරි යන පැත්ත හරි කියලා හිතන දේවල් කරලා තියෙනවා. මම හැමතිස්සෙම හිතන්නේ එදත් මම බිලීව් කරන සහ අදත් බිලීව් කරන එක තමයි වාට මෙතනට හරි කියලා හිතනවා නම් දේ අන්න එතනින් යන්නේ. ඒ කියන්නේ ගට් ෆීල් එකත් එක්ක සමහර වෙලාවට බ්‍රෑන්ඩ්ස් ගිහිල්ලා තියෙන දුර හරි. ඒකින්ද ඒ ගට් ෆීල් එක තමයි මම නම් කියන්නේ ප්‍රොෆෙෂනල් වුණත් අන්ප්‍රොෆෙෂනල් වුණත් අන්ප්‍රොෆෙෂනල් නෙමෙයි ඒකට ඇමචරිස් වුණත් වාට ආධුනිකයෙක්ගෙන් එන්න පුළුවන්. ඒ උපදේශය වගේ ගට් ෆීල් එකත් එක්ක යන්න ගොඩක් වෙලාට ඒක හරි. ඔව් සුම බොහොම ස්තුතියි. මොකද දැන් ඔය කතාව කියනකොට හුළං කඩේ වගේ මටත් එකක් මතක් වුණා මේ මම දන්න කඩයක් තියෙනවා මේ සරුණි වෙළඳසැල කියලා. දැන් අමුතු නමන්නේ මම ඇහුවා මේ ඇයි මේ සරුණි කියන්නේ කියලා. නෑ මහත්තයා ඉතින් කවුරු ඒ සාමාන්‍ය කඩේක මුදලාලි කෙනෙක්ගෙන් ඇහුවොත් කොහොමද බිස්නස් කියලා හැමදාම හරි නෑනේ. ඒ හින්දා මං නිසරුයි කියන එක සරුණි කියලා දැම්ම කියලා. ඕකේ. ඒක සෑහෙන මේ අර සෑහෙන සාකැස්ටික් දෙයක්. නමුත් ඇත්තටම වැඩේ වෙලා තියෙන්නේ කඩේ හොඳට වැඩ කරගෙන යනවා. දැන් මිනිස්සයා නිසරුයි කියලා කිව්වට දැන් ඒක එහෙම නෑ. දැන් මේත් එක්ක මම රැලා ගාවට එනවා ටිකක් අමුතු ප්‍රශ්නයක් අරගෙන. දැන් රැලා වැඩ කරලා තියෙන හුඟක් බ්‍රෑන්ඩ්ස් තියෙනවානේ. දැන් එතකොට මේවත් එක්කම අර මේ ඉමිටේෂන් බ්‍රෑන්ඩ් ඉමිටේෂන් නේ ඇත්තට මේවා ඇවිල්ලා මේ ඩුප්ලිකේට් බ්‍රෑන්ඩ්ස්. දැන් අපේ ලංකාවේ තියෙනවා ඩුප්ලිකේට් බ්‍රෑන්ඩ්ස්. ඒ කියන්නේ සමහර හුඟක් මේ ඉදිරියට ගියපු අපේ බිස්නස් පවා තියෙනවා මේ ඩුප්ලිකේට් බ්‍රෑන්ඩ්ස්. දැන් මේ ඩුප්ලිකේට් බ්‍රෑන්ඩ්ස් ඵලදායකද? එහෙම නැත්නම් මේවා ඩුප්ලිකේට් බ්‍රෑන්ඩ් එකක් නැතුව අපිට මොනවත් වෙන දෙයක් කරන්න පුළුවන්ද? අලුතෙන් හිතන්න පුළුවන්ද? මොකද ඔය ගැන හිතන්නේ? දැන් ඕකේ දෙකක් තියෙනවා. එකක් මම හිතනවා අනුකරණය කරන බ්‍රෑන්ඩ්ස් තව මාකටිං ටර්ම් එකක් තියෙනවා me too බ්‍රෑන්ඩ් කියලා කියනවා ඒකට. ඒ කියන්නේ සමහරක් වෙලාවට එක ප්‍රධාන බ්‍රෑන්ඩ් එකක් තියෙනවා ඒ කැටගරි එකේ කියමුකෝ කෑම කඩයක් කියලා උදාහරණයකට. ඒ කෑම කඩයක් තියෙනවා. හැබැයි ඒ කෑම කඩේ කොත්තු රොටි හැදුවා කියලා කියමු හොඳ කොත්තු.
ඒ කියන්නේ තව කුත්තු කන්නත් මිනිස්සු ඉන්නවා. ඔව්. එතකොට මං අර වගේම තව කඩයක් දාන එකේ ප්‍රශ්නයක් නෑ. ඒ කියන්නේ ඒක බිස්නස් ඔපචුනිටි එක එහෙම නම් ඔව්. ඒකේ ව්‍යාපාරික අවස්ථාව තියෙනවා නම් තව කෑම කඩයකට දාන එකෙන් ව්‍යාපාරයට සාර්ථකත්වයක් තියෙනවා නම් ඒකේ ගැටලුවක් නැහැ. ඒකේ තීරණය වෙන්නේ ඒ අවස්ථාව අනුව. සමහරක් වා කිව්වා වගේ හුඟක් සාර්ථක බ්‍රෑන්ඩ්ස් තියෙනවා Me Too බ්‍රෑන්ඩ්ස් අනුකරණ කරන. ඒකේ තව එකක් තමයි ෆලෝවර් බ්‍රෑන්ඩ්ස් තියෙනවා. හ්ම්. දැන් කවුරු හරි එක බ්‍රෑන්ඩ් එකක් තියෙන්න පුළුවන් එක කැටගරි එකක අපි කැටගරි කියලා කියන්නේ ඒ ක්ෂේත්‍රයේ. ඇවිල්ලා යම්කිසි දෙයක් ඉස්සෙල්ලාම අඳුන්වා දෙනවා. හ්ම්. ඒගොල්ලන්ට ඒ හැකියාව තියෙනවා. එතකොට අනිත් කට්ටිය කරන්නේ ඒක ෆලෝ කරනවා. ඒක අනුකරණය කරනවා. ටිකක් කාලෙ. දැන් ඉස්සර ඔක කොපි කිරීම කියලා තමයි කියන්නේ. හැබැයි ඒකේ ඇතුළෙත් හුඟක් මේ වාසි තියෙනවා. දැන් උදාහරණයකට ස්ටීව් ජොබ්ස් කියන පුද්ගලයා ගත්තොත් එයා ලෝකෙට අලුතෙන් හඳුන්වලා දීපු එයාම හඳුන්වලා දීපු දේවල් හරිම අඩුයි. සෑහෙන අඩුයි. ඇත්තටම අනිත් කට්ටිය හඳුන්වලා දීපු දේවල් අරගෙන මෙයා එකතු කරලා අරගලන් හිතපු නැති විදියට ඒක එකතු කරා. දැන් උදාහරණයකට ටච් ස්ක්‍රීන් මම අහලා තියෙන විදියට මම දන්නේ ටච් ස්ක්‍රීන් ටෙක්නොලොජි එක වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් ඒ අඳුර ඒක හොයාගත්ත පුද්ගලයාට තේරුන්නේ නැහැ මේකෙන් කොච්චර දුර යන්න පුළුවන්ද කියලා. ඔව්. හැබැයි ඒක ස්ටීව් ජොබ්ස් කියන පුද්ගලයා දැකලා හිතුණා මට මේක ගන්න පුළුවන්. මට මේක අරගෙන මට දෙයක් හදන්න පුළුවන්. එතකොට සමහරක් වෙලාවට අපිට කියන්න පුළුවන් Apple බ්‍රෑන්ඩ් එකෙන් ගේන සමහරක් ෆීචර්ස් දැක්කම මේගොල්ලෝ පොඩ්ඩක් අනුකරණය කරනවා කියලා හිතෙන්න පුළුවන් අපිට. හරිද? Apple බ්‍රෑන්ඩ් එක අනුකරණය කරන කට්ටියක් ඉන්නවා. හැබැයි කොහොම කරත් මිනිස්සුන්ට හැංගෙන්නේ නැහැ ඒක අනුකරණය කරන බ්‍රෑන්ඩ් එකක්. හැමෝම හිතන්නේ Apple තමයි මේක ඉස්සෙල්ලාම ගේන්නේ කියලා. දැන් Apple උදාහරණයකට ගේනවා මේ චාර්ජර් එක දෙන්නේ නැහැ අපි ෆෝන් එකත් එක්ක. ඉස්සරහට ෆෝන් කියන්නේ මේ චාර්ජර් එක දෙන්න ඕනේ නැහැ කියන එක. ඉස්සෙල්ලා ඒක Samsung එකකින් ඒකට ගහනවා. තරංගකාරීත්වයේ හින්දා. නමුත් මට දැන් මම ළඟදි කිව්වා ඉස්සරහට Samsung එකක් සමහර විට ඒ විදිහට තමයි එන්න යන්නේ කියලා. So ඒක ඇවිල්ලා අර Me Too නැත්තම් follower brand එකක් අර වගේම තව brand එකක් එනවා. හැබැයි අර දැන් imitation කියන එක නැත්තම් copy අරකේම cheaper version එකක්. දැන් උදාහරණයකට McDonald's කියන brand එකට ලෝකේ වටේම තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි McDonald's වලට ළඟින්ම යන හුඟක් පොඩි පොඩි නම් හදලා තියෙනවා. මැලේසියාවල තියෙනවා, සිංගප්පූරුවේ තියෙනවා. දැන් ලංකාවේ වුණත් සුපර් මාකට් වල අපි ඒක දකිනවා. අපි හිතනවා මම දන්න ලොකු බ්‍රෑන්ඩ් එකක් ආගිල්ස් හරි කීල්ස් හරි කියලා හිතාගෙන ළඟට යද්දි ඒ වගේ හැබැයි වෙන නමක් තියෙන එක. දැන් එතකොට ප්‍රශ්නේ එන්න පුළුවන් මම බිස්නස් වෙනවා නම් මොකද්ද ප්‍රශ්නේ කියලා. බිස්නස් වෙන්න පුළුවන්. හැබැයි වාගේ බ්‍රෑන්ඩ් එක බිල්ඩ් වේද කියන එක ලොකු ප්‍රශ්නයක්. ඒක දැන් එතකොට වෙනස තමයි අර මම කිව්ව සුපර් මාකට් එක කියමුකෝ කාගිල්ස් හරි කීල්ස් හරි ඒගොල්ලන්ට තව 10 පොලක ගිහිල්ලා ඒ බ්‍රෑන්ඩ් එක ඕපන් කරොත් මිනිස්සු වෙයි. හැබැයි අර අනුකරණ බ්‍රෑන්ඩ් එකට ඒක කරන්න පුළුවන් වේද කියන එක තමයි ප්‍රශ්නේ. එක තැනකදී කරන්න පුළුවන් වෙයි. අර මේ ඔයා කරන හේතුව. ඔයා බොරුවක් නම් කරන්න ඒක හැමදාම හැමතැනම කරන්න බැරි වෙයි. කියන එක තමයි වෙනස. හරි. දැන් ඇත්තටම මම දැන් ඊළඟට යන්නේ මේ අද අපේ සෙෂන් එකේ. එහෙම නැත්නම් අපේ මේ අදියරේ අන්තිම ප්‍රශ්නෙට. දැන් මේ අන්තිම ප්‍රශ්නෙට මම යන්නේ අපේ සුම්මගාවට. දැන් මේ කොවිඩ් එක්ක සෑහෙන ප්‍රශ්න ඇති වුණානේ. දැන් ඇත්තටම කිව්වොත් එම මේ අපිත් මේ ඉන්න කැමරා ක්‍රූ එක ඔක්කොම මේ අර හරි විදිහට සෝෂල් ඩිස්ටන්සින් එහෙම නැත්නම් අර සමාජ දුරස්ථකරණය කරලා ඔක්කොම මේ මාස්ක් එකම දාගෙන තමයි ඉන්නේ මෙතන. දැන් මේ වගේ කාලවලදී ඊට පස්සේ මේ වගේ තියෙන ප්‍රශ්නත් එක්ක වෙළඳාම කරන එහෙම නැත්නම් බ්‍රෑන්ඩින් වලට අපිට කරන්න පුළුවන් නිර්මාණාත්මක දේවල් මොනවාද? දැන් සුමට කියන්න පුළුවන් මේ හා සම්බන්ධ එක්සාම්පල්ස් මොනවාද? මෙහෙමයි මම නම් කියන්නේ බ්‍රෑන්ඩ් එකකට වැඩේ තියෙන බ්‍රෑන්ඩ් එකකට මේ කාලය ප්‍රයෝජනයට ගන්න පුළුවන් මිසක් මම කියන්නේ ඇත්තටම පාරිභෝගිකව තමයි දුෂ්කර කාලයක ඉන්නේ. ඒ කියන්නේ අපි හැමෝම as a human race අපිට දැන් වෙනවා අපි ඔක්කොම ඉන්නේ දුෂ්කර කාලයක. ඒකෙන් තමයි මේ බ්‍රෑන්ඩ්ස් වලට ඔපචුනිටි එකක් ඇවිල්ලා තියෙනවා. එක්කෝ ස්ටාර්ට්අප්ස් වලට ඔපචුනිටි එකක් ඇවිල්ලා තියෙනවා. කොහොමද මේ යුගයේදී මේ වගේ කාලයකදී කොහොමද මේකේ ඒ කියන්නේ ඇත්තටම මේකේ අදාළත්වය කොහොමද
අපි ඕන් කරගන්න අපිට අයිති කරගන්න කොහොමද මේක අදාළත්වය කියන එකට තැන් බලන්න දැන් හැමෝම මං කියන්නේ අර ඔබ්වියස් දේවල් තියෙනවානේ දැන් අපි කියනවා මේ සැනිටයිසර් යූස් කරමු ඉතින් එතකොට ටීවී එකේ මේ දවස්වල කට කපලා හෑන්ඩ් සැනිටයිසර් ඇඩ්ස් යනවා නමුත් ඕකේ අදාළත්වය තියෙන්නේ දැන් මේකට දැන් එදිනෙදා ඉන්වෝල්ව් වෙච්ච සාමාන්‍ය බ්‍රෑන්ඩ් එකක් ගත්තොත් එහෙම අපි හිතමුකෝ ඇඳුමක් කියලා ජීන්ස් වාඳින කලිසමක් එහෙම කියලා එයා කොහොමද මේකේ අදාළත්වය දකින්නේ අන්න මං කියන්නේ එතකොට තමයි ඔන්න ඇත්තරම රියල් ගේම් එක තියෙන්නේ මොකද එයා පවතින සහ එයාගේ එයාට මේ මූණට මූණලා එයාට ගැටෙන්න ඕන නැති ප්‍රශ්නයක් එක්ක එයා දැන් ඇත්තටම ගනුදෙනු කරන්න එයාට සිද්ධ වෙන අවස්ථාව මේක තමයි මං කියන්නේ ඒ චැලෙන්ජ් එක තමයි ඉන්ටරෙස්ටිං ඒක ගන්න මේ වෙලාවේ ඉවරලා ඔයාලට මතක් වෙනවද මොන හරි බ්‍රෑන්ඩ් එකක් මේ වගේ කොවිඩ් යුගයකදී මම හිතන්නේ මේ කාලේ අර කවුරුත් මේ අපි බ්‍රෑන්ඩින් අපි කියන ටෙක්ස්ට් බුක් වල තිබ්බ නැති චැලෙන්ජ් එකක් න්යාවේ ඒ වෙලාවේ මං කියන්නේ අපිට තේරෙන්නේ නැත්තම් මොනවද කරන්න කියලා අපි දන්න දේ අපිට තේරෙන දේ හොඳටම කරන එක තමයි මං හිතන්නේ කරන්න පුළුවන් එකම දේ. එහෙම කරපු බ්‍රෑන්ඩ්ස් මං හිතන්නේ මේ කාලේ සාර්ථක වෙලා. දැන් උදාහරණයකට මිනිස්සු පළවෙනි ලොක්ඩවුන් එක වෙලාවේ මිනිස්සුන්ට බයක් තිබුණා බාණ්ඩ නැතිවේ මාකට් එකේ. ඒ කාලෙට හිටපු ගමන් අර පොඩි කඩේ අපි උදව්වට එනවා. එතකොට ඒ කාලෙට එනවා. හැබැයි දැන් ප්‍රශ්නේ තියෙන්නේ මිනිස්සු කියන්නේ එහෙම මේ ලෝයල් සත්වයෝ නෙමෙයි. අර පොඩි කඩේට ඒ කාලේ ගියාට ආයේ මේ ඔක්කොම ලොක්ඩවුන් ලිෆ්ට් වුණාන් පස්සේ ආයේ යනවා අර සුපුරුදු සුපර් මාකට් එකට. ඒක තමයි මිනිස්සුන්ගේ ගතිය. ඒක මොනවත් කරන්න බෑ. හැබැයි ඒ කාලේ ගත්තු මට උදාහරණයක් හැටියට දකින්නේ සුපර් මාකට් අතරේ හැම සුපර් මාකට් එකකටම මිනිස්සු බැන්නා. ඔව්. මිනිස්සු සෑහෙන බැන්නා. ඒ කියන්නේ මේගොල්ලන්ගේ වෙබ්සයිට් එකට ගියා, අපි පැයක් හිටියා, දෙකක් හිටියා, තුනක් හිටියා. සමහර රෑ 12ට ගියා. රෑ 12ට ගියා, හැරලා හිටියා. මේ බඩු ආවේ නැහැ කියලා කම්ප්ලේන් කරා. ඒ වගේ වෙලාවක ඕනම ව්‍යාපාරයකට එන අභියෝගය තමයි දැන් අපි මේක කරනවද නැද්ද මේක වහලා දානවද කියලා. හැබැයි මම කියන්නේ සාර්ථක සුපර් මාකට් බ්‍රෑන්ඩ්ස් ටික කොහොම හරි ජෙනුයින්ලි ඇත්තටම ඒක ඉම්ප්‍රූව් කරන්න try කරා. ඔව්. ඒගොල්ලන්ගේ වැරදි වුණා. අර මං කිව්වා අර කලින් කියපු කතන්දරේ. වැරදි වුණා. හැබැයි මිනිස්සු ඒ වෙලාවේ ඒක අතහැරලා ගියාද නැද්ද කියන එක තීරණය වෙන්නේ ඔයා කොච්චර ජෙනුයින්ලි try කරාද ඒක තව ඉම්ප්‍රූව් කරන්න. ඒ වේටිං ටයිම් එක අඩු කරන්න, ඩිලිවරි එක ගානට ගෙදරට ගෙනල්ලා දෙන්න, මිනිස්සුන්ගෙන් සල්ලි කඩා ගන්න හදපු බ්‍රෑන්ඩ්ස් උත් තිබුණා ඒක. ඔව්. ඒවා වලට වෙච්ච දේත් අපි දන්නවා. එතකොට ඔයා කොච්චර ජෙනුයින්ලි අයිනම් ඔයා ජෙනුයින්ලි try කරනවද කියන එක නැද්ද කියන එක මිනිස්සුන්ට හැංගෙනවා. ඒක බොරු කරන්න බෑ. අපේ රිලේෂන්ෂිප් වලත් එහෙම තමයි. තව එක්කෙනෙක් අපිට ඒක හැංගීමක්. සෝ ඒ හැංගීමට ඔයා මේ වෙලාවේ මට කියන්න තියෙන්නේ අර දන්න දේ ඔනස්ලි හරියට කරන එක තමයි මං හිතන්නේ කරන්න පුළුවන් එකම හොඳ. සහ ආලෝක මම හිතනවා මේකට තව දෙයක් දැන් රැලා කියාගෙන යද්දි මට මතක් වුණා අපි බලන්න ඕනේ දැන් ජෙනුයින් මේකේ ඔබ්වියස් දැන් අපි මේ ඉන්න කොවිඩ් සිටුේෂන් එකේ ඔබ්වියස් බ්‍රෑන්ඩ්ස් එනවනේ උඩට මම අර කලින් කිව්වා වගේ හෑන්ඩ් සැනිටයිසර්ස් අර ෆේස් මාස්ක් කනමනම් ඔක්කොම ජලතර ගොඩක් වැහි වැහලා තියෙනවා. බලන්ඩ මේක යුගේ ජයගත්ත බ්‍රෑන්ස් ටික ඇවිල්ලා හරියටම මේ කෝවිඩ් ලොක්ඩවුන් කාලේ තමුන්ගේ නිවසට සමීප වෙච්ච එක්තරා බ්‍රෑන්ස් වගේක් තියෙනවා කෝවිඩ් එකෙන් පස්සෙත් ඔයාට දිගටම කන්ටිනියු කරන්න වා හිත හදාගෙන ඉවරයි. ඔව් ඒක ඇත්ත. අන්න සෙට් එක. අන්න බලන්න ඒගොල්ලෝ කොහොමද ඔකුලම ටච් කරපු පොයින්ට් එක ඔයාට කිට්ටුනේ කොහොමද වාව ආපහු කොවිඩ් යුගයෙන් පස්සෙත් තියාගන්න තරම් වාගේ ලැබිකම දිනාගත්තු ඒ බ්‍රෑන්ඩ් එක. ඒ කියන්නේ මේකෙන් පස්සෙත් කියන්නේ ඒ කියන්නේ මේ අසීරුතාවයේදී අවශ්‍ය වෙච්ච වුණා ඊට පස්සෙත් තා කන්ටිනියු කරන්න කැමතියි කියන්නේ ඔයාට එහෙනම් කලිනුත් තියෙන්න තිබ්බා ඊට පස්සේ අවශ්‍ය වෙන එකකුත් නැහැ. නමුත් ඔයා දැන් යත් එක්ක ඉන්න කැමතියි. ඒ බ්‍රෑන්ඩ් එකට ලැබිකමක් තියෙනවා. ඕනතරම් උදාහරණ දෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ නමුත් මම හිතන මේක ඒක සඳහා ප්ලැට්ෆෝම් එක නෙමෙයි. හැබැයි හිතලා බලන්න. අන්න ස්ටාර්ට්අප් එකකට හොඳම තැන මම හිතනවා සහ ඇඩ්වර්ටයිසිං වල අලුත් මානයක් අපිට
හිතාගන්න වෙන තැනක් ඒක. හරි. එහෙනම් බොහොම ස්තුතියි අද අපිත් එක්ක එකතු වුණාට මේ වෙළඳනාමකරණය ගැන කතා කරන්න අපේ අද සම්පත්දායක දෙන්න රසන් ජෝසප් මහත්මයයි සුමින්ද ගමගේ මහත්මයයි මේ දෙන්නට මං කියන්නේ මේ රැලා ඊට පස්සේ සුම්මා කියලා ඉවරලා. ඉතින් දැන් මෙතන අපිට අද ලබා ඒ කියන්නේ දැනගන්න හම්බෙච්ච ලොකුම දේ තමයි ඒ කියන්නේ ස්ටාර්ට්අප් එකට එහෙම නැත්නම් SME එකට මේ බ්‍රෑන්ඩින් කියන එක වැදගත් වෙන්නේ කොහොමද? ඊට පස්සේ අපි මෙතන අද කතා කරා කොහොමද මේ බ්‍රෑන්ඩින් කරන්නේ? ඊට පස්සේ බ්‍රෑන්ඩින් වල අලුත් මානයන් මොනවාද? ඊට පස්සේ මේ ඩිජිටල් ඊට පස්සේ ට්‍රැඩිෂනල් මීඩියා ඔය තියෙන දේවල් එක්ක කොහොමද අපි බ්‍රෑන්ඩ් එකක් බිල්ඩ් කරන්නේ? ඊට පස්සේ ඇයි මේ බ්‍රෑන්ඩ් එකක් කියන දේ දිගටම අපි මේන්ටේන් කරගෙන යන්න ඕනේ. ඔන්න වගේ ගොඩාක් දේවල් ගැන සැහැණ ලොකු දැනුම් සම්භාරයක් අපිට අද එකතු කරගන්න පුළුවන් වුණා. ඉතින් මේ හා සම්බන්ධ හුඟක් තව දේවල් තියෙනවා. මොකද අපිට මේ සුළු වෙලාව ඇතුළතදී කතා කරන්න පුළුවන් බොහොම පොඩි දේවල් ප්‍රමාණයක් විතරයි. නමුත් අපේ learn.startupxfoundry.com කියන අපේ වෙබ් අඩවියෙන් මේ හා සම්බන්ධ වෙනත් වෙබ් අඩවි ඊට පස්සේ වෙනත් වීඩියෝ දේවල් තියෙනවා නම් ඒ හැම දෙයක්ම අපි ඔබ වෙත ඔයගොල්ලන්ට අරන් එන්න අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් බොහොමත්ම ස්තුතියි අද රැලා සුම්මා මෙතනට ඇවිල්ලි ඉවරලා අපිට මේ දේවල් මේ බොහොම ලොකු මේ ප්‍රේක්ෂක ප්‍රමාණයක් එක්ක අපිට ෂෙයා කරාට ඒ වගේම ඇවිල්ලි ඉවරලා අපිට මේ උදව්වක් කරාට මේ ඕගොල්ලොන්ගේ තියෙන දැනුම් සම්භාරය අපේ කොහොමද මේ ප්‍රේක්ෂකයන්ට ලබා දෙන්නේ කියලා. ඉතින් මේත් එක්ක මම මේ අද අපේ අධියර ව්‍යවසායකයන්ට අත්ලක් කියන අපේ මේ අධියර අද මම මෙතනින් අවසන් කරනවා. ඉතින් අපිත් එක්ක රැඳී හිටපු ඔබ හැමෝටමත් බොහොමත්ම ස්තුතියි. ඉතින් ඔබ හැමෝටම සුබ දවසක්.